හෙළිදරව්වේ විමසුම විශේෂ වැඩසටහනක්. වැඩසටහනට ප්‍රවේශය ගන්නට කලින් අපි මේ වීඩියෝ ක්ලිප් ටික බලලා ඉමු. මාව ගෙයින් දොරට දාන්න තරම් මේ හාමුදුරුවෝ මෙච්චර මේ තරම් දරුණු වුණේ ඇයි කියලා මට හිතා ගන්න බෑ. මෙන්න ඕස්ට්‍රේලියාවේ අරගෙන තියෙන ගෙය. දැන් මේ ඡායාරූපේ ඉන්නේ ඥානදීප හාමුදුරුවෝ, එහා පැත්තේ ඉන්නේ කවුද? දේශබන්දු තෙන්නකෝන් මහත්තයා. හරිද? මේ හෙරොයින් එක්ක හෙරොයින් ග්‍රෑම් 10ත් එක්ක මේ හාමුදුරුවෝ හම්බුණායින් පස්සේ ඇත්තටම මේ හෙරොයින් ව්‍යාපාරේ මත්ද්‍රව්‍ය ව්‍යාපාරෙත් එක්ක මේ මුන්වහන්සේ සම්බන්ධද නැද්ද කියලා සැකයකුත් මතුවෙලා තියෙනවා. ඇත්තටම ඉතින් කතා කරන්න දෙයක් නෑ මේ ප්‍රශ්න ගැන, මේ නගන චෝදනා ගැන. ඒ නගන චෝදනා වලට පිළිතුරු මේ පොතේ තියෙනවා. අපේ ස්වාමීන් වහන්සේ සියලු උත්තර ලියලා තියෙනවා මේ පොතේ. ප්‍රශ්නේ තියෙන්නේ කවුරුත් පොත් කියවන්නේ නෑනේ. ඒ හින්දා අපි අලුත් වැඩසටහනක් ඔබට නිර්මාණය කළා මේ ප්‍රශ්න ටිකට උත්තර ස්වාමීන් වහන්සේගෙන් ලබා ගන්න. උන්වහන්සේ මෙල්බන් වල මේ වැඩ වාසය කරන්නේ. අපි ලංකාවේ ඉඳන් තාක්ෂණය පාවිච්චි කළ ස්වාමීන් වහන්සේගෙන් උන්වහන්සේගේ හඬින්ම මේ ප්‍රශ්න වලට උත්තර ඔබට ලබා දෙන්න තීරණය කළා. හොඳයි, අතුරුගිරිය සදහම් පදනම. එතකොට තවත් කතා බහට ලක් වුණ දෙයක් තමයි හොරණ සීල සුවාරණ ගිලන් භික්ෂු මධ්‍යස්ථානය. එතකොට කොට්ටාව සුවමව් අරණත් උන්වහන්සේගේ නිර්මාණයක් සහ ඉතාම අනර්ඝ ව්‍යාපෘතියක්. ඒ වගේම මේ සදහම් විකාශය මේ සියලු ආයතනවල ප්‍රධානී ස්වාමීන් වහන්සේ අපේ පින්වත් ස්වාමීන් වහන්සේ. ඉතින් උන්වහන්සේගේ සමාජ කාර්යභාරයක් තියෙනවා. උන්වහන්සේට අරමුණක් තියෙනවා. උන්වහන්සේ ශාසනික මෙහෙවරක් කරනවා. මේ පරම පූජනීය රාජකීය පණ්ඩිත ගලිගමුවේ ඥානදීප අපේ නායක හාමුදුරුවෝ. අවසරයි අපේ හාමුදුරුවනේ, මේ අපි මේ අතුරුගිරිය සදහම් පදනමෙන් පටන් අරගෙන හොරණ සීල සුව අරණ ගිලන් භික්ෂු මධ්‍යස්ථානයේ බක්කුල මහසෑය ගොඩනගලා, ඊට පස්සේ කොට්ටාව බුදු පුදුමාපිය සුව මව් අරණට ආවා. ඊට පස්සේ මෙත් සදහම් විකාශය, සිටිසන් ටීවී ආයතනය, මේ ආදී කොට ඇති සමාජ සේවය කරන බොහෝ ඉලක්ක, ඒ හරහා කරන ඉලක්ක ඔබ වහන්සේ සන්තකයි. ඒ මෙහෙවර ඔබ වහන්සේ කරනවා ශාසනික මෙහෙවරත් එක්කම, එහි ක්‍රියා පටිපාටියත් එක්කම මේ සමාජ මාධ්‍ය සම්බන්ධව, සමාජ මාධ්‍ය ක්‍රියාකාරිකයින් සම්බන්ධව යම් අදහසක් ඔබ වහන්සේට ඇති. කෙටියෙන් හරි අපිට ඔබ වහන්සේගෙන් පිළිතුරක් ඕනේ අපේ හාමුදුරුවනේ. අවසරයි. ඔව් ලසන්ත, හැම දෙනාටම තෙරුවන් සරණයි. ඇත්තෙන්ම මං හිතන්නේ බොහෝ පිරිසක් මේ ලංකාව පුරා අවුරුදු ගණනාවක් අපේ ශාසනික කටයුතු ධර්මදේශනා එක්ක සම්බන්ධ වෙච්ච මහා සෑ වන්දනා පින්කම්, උතුම් සත්කාර, අතුරුගිරිය ශ්‍රී සදහම් පදනම මුල් කරගෙන අපි අවුරුදු ගණනාවක් සිදු කරපු ලෝක ශාසනික සමාජීය මෙහෙවර, බක්කුල මහා සෑයේ ගොඩනැගීම, ගිලන් භික්ෂු මධ්‍යස්ථානයේ මේ කරපු ශාසනික සේවාවන් මුල් කරගෙන අපි ගැන පැහැදීමෙන්, අපේ ධර්ම දේශනා ගැන අප්‍රමාණ පැහැදීමෙන් ඉන්න බොහෝ පිරිසක් මේ ලංකාව වගේම ලෝකේ පුරා ඉන්නවා. එහෙමයි අපේ හාමුදුරුවනේ. ඉතින් මේ අතර අපි දැක්ක පසුගිය කාලය තුල නොයෙක් විදිහේ මේ සමාජ මාධ්‍ය යොදාගෙන යම් යම් නිന്ദා අපහාස කිරීම්, චෝදනාවන් දිගින් දිගටම යම් යම් පිරිස් සිදු කරනවා. ඉතින් අපි දන්නවා කවුද මේක පිටිපස්සේ ඉන්නේ, කවුද මේක කරන්නේ, මේ සියල්ල දන්නවා. නමුත් සාමාන්‍ය ඔබ දන්නවා ඇති මේ දක්වා මම කිසිම උත්තරයක් දෙන්න මාධ්‍යයක් ඉස්සරහට ආවේ නෑ. කිසිම විදිහකට මම මේ සම්බන්ධ පිළිතුරු දෙන්න ඉදිරියට ආවේ නෑ. ඒකට එක ප්‍රධානම හේතුව තමයි බණ කියන අපි එකක් තමයි අපි ධර්ම දේශනාවලදී කරන්නේ මනුස්සයන්ගේ හිත්වල මෛත්‍රිය පතුරවන එක, ද්වේෂය යටපත් කරන එක, මනුස්සයන්ගේ හිත් අවුස්සන එක නෙමෙයි. එතකොට අපිට කවුරු හරි ප්‍රශ්නයක් ඇති කරත්, හතුරු අපෙන් පස්සෙන් පැන්නුවත් අපි මේවා බණට ඇවිල්ලා මට මෙහෙම කරදර කරනවා, මට මෙහෙම ප්‍රශ්න ඇති කරනවා, මෙහෙමයි මෙහෙමයි කියලා කීම තුළ අර බණ අහන පිරිසගේ හිත්වල ඇති වෙන්නේ මෛත්‍රියක් නෙමෙයි. ඒ බණ අහගෙන ඉන්න මිනිස්සුන්ගේ හිත්වල ඇති වෙන්නේ හාමුදුරුවන්ට මෙහෙම හිංසා කරනවා, හාමුදුරුවන්ට මෙහෙම කරදර කරනවා කියලා ඒක වෛර සිතුවිල්ලක් ඇති වෙන්නේ. වෛරයක් අපි එතකොට බණ කියලා මෛත්‍රිය පතුරවපු අපි ඇයි අපි තව මිනිස්සු තුළ ද්වේෂයක්, වෛරයක් සහ තව කෙනෙක් ගැන, හතුරෙක් ගැන වේවා, අපිට හිංසා පීඩා කරන, අපෙන් පරිගන්න උත්සාහ කරන හතුරෙක් ගැන වේවා, ඇයි අපි මාධ්‍යයක් ඔස්සේ හරි අපි එහෙම ද්වේෂයක් පතුරවන්නේ? ඉතින් ඒක තමයි මගේ ප්‍රතිපත්තිය. අනිවාර්යෙන්ම. දැන් අපි ගමු සමාජ මාධ්‍ය ලංකාවේ ගත්තොත් ඕන කෙනෙකුට ඕන දෙයක් කියන්න පුළුවන් පරිසරයක් අද හැදිලා තියෙනවා. ඒක මාධ්‍ය නිදහස හරි. දැන් හැබැයි රටේ විද්‍යුත් නාලිකා ඊළඟට මුද්‍රිත මාධ්‍ය ප්‍රධාන නාලිකාවන් ඒ මාධ්‍ය ආචාර ධර්ම භාවිතා කරමින් කටයුතු කරනවා. නමුත් ලංකාවේ බොහෝ YouTube නාලිකා සහ සමාජ මාධ්‍ය ගත්තොත් කිසිම සෙවිල්ලක් බැලිල්ලක් නෑ. ඕන කෙනෙකුගේ චරිතයක් විනාශ කරන්න ඒක සංවිධානාත්මකව සැලසුම් කරලා කරන්න පුළුවන්. මම යම්කිසි කෙනෙක් චෝදනාවක් කරනකොට ඒකේ අනිත් පාර්ශ්ව වලින් හරි අහන්න ඕනේ. ඔබ වහන්සේ සම්බන්ධ මෙහෙම චෝදනාවක් එනවා. එතකොට ඔබ වහන්සේට මේ සම්බන්ධ මොනවද තියෙන්නේ? එතකොට අන්න අපි දැනුම් දෙනවා මේවා අධිකරණ ක්‍රියාමාර්ගවල තියෙන දේවල්. ඉතින් ඒ නිසා කර්මයෙන් වපුරන දේ තම තමන් නෙලා ගනී. අපේ හාමුදුරුවනේ දැන් දීර්ඝ සාකච්ඡාවක් තිබෙන නිසා කෙටි ප්‍රශ්න වලට යොමු විය යුතුයි. අපේ හාමුදුරුවෝ දැන් අතුරුගිරිය සදහම් පදනමට හිටපු ගාම්ම කණ්ඩායමක් කඩාපනිනවා. ඊට පස්සේ මෙත් සදහම් විකාශයේ අතුරුගිරියේ කාර්යාල පරිශ්‍රයට කඩාපනිනවා. ඊළඟට හොරණ දික්කේනපුර ශීල සුවර්ණ ගිලන් භික්ෂු මධ්‍යස්ථානයේ පිහිටි එතන කාර්යාලයකට කඩාපනිනවා. පැනලා අයිතිය ඉල්ලනවා. අයිතිය ඉල්ලලා එහෙම තත්ත්වය ඇති වුණා. අපේ හාමුදුරුවෝ දැන් තියෙන නීතිමය තත්ත්වය මොකද්ද මේ කාරණා සම්බන්ධව? ඔව් ලසන්ත, දැන් අතුරුගිරිය ශ්‍රී සදහම් පදනම සම්බන්ධය ඇතිවෙච්ච ප්‍රශ්නේ වේවා. ඒක නීතිමය ක්‍රියාමාර්ගවල පැවතිච්ච දේවල්. ඒ නඩු කටයුතු, ඒ නීතිමය කටයුතු අපි ඒවා ජයග්‍රහණය කරා. ඊළඟට අපේ ඔය නාලිකාව සම්බන්ධ, ඒ ඉඩම සම්බන්ධයෙන් හරි ඒ ඇතිවෙච්ච ඒ ප්‍රශ්න, ඒ තහනම් නියෝග අපි සියල්ල ජයග්‍රහණය කරලා ඊළඟට අවසානයේ ඔවුන් ඒ නීතිමය තීන්දුවට ඇපිල් කර අපි ඇපිල් එකක් දිනුවා. එතකොට අපි මේ වෙනකොට අපිට වෙන නීතියෙන් කිසි බාධාවක් නෑ. අපි ස්වාමීන් වහන්සේලා ශ්‍රී සදහම් පදනමේ වැඩ ඉන්නවා, බොහොම ලස්සනට පින්කම් කරනවා. මේවර කඨින පින්කම් බොහොම ලස්සනට සිදු වුණා. නිතර පිරිත් පින්කම් කෙරෙනවා. ජයශ්‍රී මහා බෝධි ශාඛාවක් පවා අනුරාධපුරයෙන් වඩම්මලා අපි ඇසළ පෝයට තැන්පත් කරලා ඒ භූමියේ භික්ෂූන් වහන්සේලා වැඩ ඉන්නවා. අතුරුගිරිය තිසර මාවත ශ්‍රී සදහම් පදනම කියන පුණ්‍ය භූමියේ කිසිම ප්‍රශ්නයක් නෑ. එතකොට ඒ ප්‍රශ්නේ ඇති කරලා මේ භූමිය කොල්ල කෑමට උත්සාහ කරපු පිරිස ඔවුන් ඉන්නේ ගජබා මාවතේ ගිහිල්ලා ඔවුන්ගේ නිවසට යන්න තියෙන. එතකොට ඒ අය කවුරුත් ගෙයින් එළියට ඇදලා දාලා නෑ. නමුත් ඔවුන් සමාජ මාධ්‍යයට ඇවිල්ලා මිනිස්සු අතර අපිව ගෙයින් එළියට ඇදලා දැම්මා. එතකොට මේ වගේ වැරදි ප්‍රචාරයක් තමයි සමාජගත කරන්න උත්සාහ ගත්තේ. හොඳමයි. අපේ හාමුදුරුවනේ දැන් බක්කුල සෑයනේ ඔබ වහන්සේ කළ අති දුර්ලභ මහා අනර්ඝ ඉදිකිරීම සම්බුද්ධ ශාසනය වෙනුවෙන්. එතකොට මේ බක්කුල සෑය ආරම්භ කළා මේ නීති පටිපාටි අනුව ඔබ වහන්සේ මේ සියලු ක්‍රියාදාමයන්ගෙන් පස්සේ බක්කුල සෑය සහ ඒ අවට පරිශ්‍රයේ ශීල සුවාරණ ගිලන් භික්ෂු මධ්‍යස්ථානයේ සියලු පරිපාලන සහ නඩත්තු කටයුතු සඳහා මෙතන මේ සමිතියක කතාවක් මතුවෙනවනේ අපේ හාමුදුරුවනේ. එතකොට මේ නඩත්තු කටයුතු මේ සමිතිය හරහා කළේ කොහොමද? ඒක සාර්ථක වුණාද? මොකද්ද ඇති වෙච්ච ප්‍රශ්නේ අපේ හාමුදුරුවෝ? මං හිතන්නේ මේ මූලික ප්‍රශ්න සමුදායටම හේතුවත් මට හිතෙන විදියට තියෙන්නේ ඔතන. පැහැදිලි පිළිතුරක් ඕනේ අපේ හාමුදුරුවනේ. ඇත්තටම ලසන්ත, එකක් තමයි මේ පිරිස අපි එක්ක බොහෝ කාලයක් ඔය පින් දහම් කරගෙන කාලයක් ළඟින් හිටියා. ඔය අතරේ අපි සීල සුවාරණ බක්කුල මහා සෑ පින්බිම ආරම්භ කරනකොට අපිට ඉඩමක් අරගෙන ඉඩම පන්සලක් හැටියට ලියාපදිංචි කරන්න බෑ හිස් ඉඩමක්. ඊළඟ කාරණේ තමයි ඒ ප්‍රදේශේ වැඩ ඉන්න නායක හාමුදුරුවෝ විහාරස්ථාන ගණනාවක අවසරේ ඇති අනුමැතිය ඇති ලිපි ගණනාවක් අපිට එකතු කරන්න ඕනේ. ඒ ප්‍රදේශේ ශාසනාරක්ෂක බල මණ්ඩලයේ ප්‍රධාන හාමුදුරුවරුන්ගේ අනුමැතිය ඕනේ. ඒ විතරක් නෙමෙයි, ඒ පළාතේ ඒ අපේ නිකායවල් වලට සම්බන්ධ මම මහා නිකාය අස්ගිරි පාර්ශවයේ ස්වාමීන් වහන්සේ නමක්. එතකොට කොළඹ කළුතරේ දිදිසාවේ ප්‍රධාන අධිකරණ සංඝනායක හාමුදුරුවරුන්ගේ අවසරය අනුමැතිය ඇති ලිපි ගණනාවක් අපිට එකතු කරන්න ඕනේ. ඒ විහාරයක් හැටියට ලියාපදිංචි කරනකොට ඒ ෆෝම් එකේ තියෙනවා විහාරයකට අදාළ ගොඩනැගිලි ඉදි කරලා තියෙනවද? බුදු මැදුරක් හදලා තියෙනවද? එක්ක බෝධියක් හරි ඒවා තියෙනවද? ධර්මශාලා තියෙනවද? ඊළඟට භික්ෂූන් වහන්සේලා වැඩ ඉන්නවද? ඊළඟට චෛත්‍යයේ භූමි හදලා තියෙනවද? වන්දනාමාන කරන මේක පන්සලක් හැටියට ඒ භූමිය ගොඩ නගලාද? පන්සලක් හැටියට භූමියක් ගොඩ නගලා ඉවර වුණාට පස්සේ තමයි ඒක පන්සලක් හැටියට අපි ශාසනයට පූජා කරන්න,. ඒක ලියාපදිංචි කරන්න අපිට පුළුවන්කම තියෙන්නේ. අපේ හාමුදුරුවනේ මේ ප්‍රශ්නෙට සම්බන්ධ වෙලා ඉන්න මේ ඍජු පවුල වසර 12ක් පමණ ඔබ වහන්සේ සමග සමීපව හිටපු පවුලක්. අපේ හාමුදුරුවෝ ඇත්තටම දැන් මේ කාරණා මතුවෙලා මේ ගැටුමට සහ මේ විරසක වීමට ප්‍රධාන හේතුව මොකක්ද අපේ හාමුදුරුවනේ? ඔන්න ඔතනනේ කාටත් අදාහ ගන්න බැරි තැන. අපි ඉස්සෙල්ලාම ආයතනයක් ගොඩනගනකොට පළවෙනිම දේ තමයි අපි සමිතියක් හැටියට අර ළඟින්ම හිටපු අයනේ අපි ඉස්සෙල්ලාම සමිතියකට යොදාගන්නේ. එහෙමයි. එතකොට ඒ මගේ ළඟින්ම හිටපු ඒ පවුලේ කීප දෙනා තමයි ප්‍රධාන නිලතලවලට දාලා අපි තව හිතවත් විශ්වාසවන්ත දෙතුන් දෙනෙක් එක්ක ප්‍රධාන පළවෙනි සමිතිය ගොඩනගා ගත්තේ සීල සුවර්ණ බක්කුල මහා සෑය ඔය විහාර භූමිය ගොඩනැගීම පිණිස. එහෙම තමයි මේ අවුරුදු ගානකට කලින් එතන ආරම්භ කරේ. එහි ව්‍යවස්ථාව තුළ සභාපතිට තමයි සභාපති මම සියලු බලතල තියෙන්නේ ඒ කටයුතු කරගෙන යෑම පිණිස. උපසභාපති හැටියට අපි පත් කරගත්තේ ඒ පවුලේ වැඩිමහල් සහෝදරයා අද ඔය ඇමරිකාවට වෙලා ඉන්නේ. එතකොට ඔය අද නින්දා අපහාස කරගෙන යන මෑණියෝ තමයි ලේකම් හැටියට ඔය සමිතියේ හිටියේ. භාණ්ඩාගාරික සහ උපභාණ්ඩාගාරික කියන්නේ එයාගේ දෙවනි පුතා තමයි භාණ්ඩාගාරික හැටියට හිටියේ. ඔය අපේ චැනල් එකට අයිති ඉඩම හොර අස්සන් ගහලා හොරට ලියාගෙන දැන් මේ වෙනකොට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ විමර්ශන සිදු කරලා උසාවියට දැනුම් දුන්නාට පස්සේ උසාවියෙන් කිව්වා ඌ අත්අඩංගුවට ගන්න. රට පැන්නා. දැන් එංගලන්තේ හැංගිලා ඉන්නේ. දැන් ට්‍රැවල් බෑන් එකක් දාලා ඔහු හැංගිලා ඉඳගෙන තමයි මේ නින්දා අපහාස කිරීම කරන්නේ. එතකොට උපලේකම් හිටියේ තව බාල සහෝදරයා. එතකොට ඔහුත් දැන් මේ වෙනකොට බලන්න සමහර කර්ම විපාක කියන්නේ ඔහු මේ වෙනකොට රෝද පුටුවේ. එතකොට මේ පවුලේ කීප දෙනා තමයි අපි ප්‍රධාන නිලතලවල හිටියේ සහ තව හිතවත් පිරිසක්. ඔය යටතේ තමයි අපි ඔය භූමිය පටන් ගත්තා, ගොඩනැගිලි ඉදි කරා, චෛත්‍ය ආරම්භ කරා. මේ පින්කම් කරගෙන බක්කුල මහා සෑයේ සීල සුවාරණ පුණ්‍ය භූමිය පවත්වගෙන ගොඩනගාගෙන ආවේ. හොඳයි, මං හිතනවා මේ විශේෂ වැඩසටහන අපේ හාමුදුරුවනේ සාර්ථකයි. මොකද හුඟක් අයට ඔබ වහන්සේගෙන් තමයි පිළිතුරු අවශ්‍ය වුණේ. ඔවුන් බලාපොරොත්තු වුණේ ඔබ වහන්සේගේ පිළිතුරු. ඒ නිසා තමයි අපි මේ වැඩසටහන විශේෂ වැඩසටහනක් විදිහට ලෑස්ති කළේ. අපේ හාමුදුරුවනේ දැන් ඔබ වහන්සේ 2019 පස්සේ ඕස්ට්‍රේලියාවට යනවා අධ්‍යාපන කටයුතු සඳහා. එතකොට මෙහි පරිපාලන කටයුතු සිදු වුණේ කොහොමද මේ ඔබ වහන්සේගේ ආයතනවල අපේ හාමුදුරුවනේ? ලසන්ත, මම ලංකාවෙන් ආවට පස්සේ සීල සුවර්ණට ඇවිල්ලා බලෙන් අර රිසිට් පොත්වල තියෙන මුදල් පොත් පැහැරගෙන යනවා. කැට වාහනවල පටවගෙන යනවා. ගබඩාවල තියෙන බඩු වාහනවල පටවගෙන යනවා. මේක පාලනය කරගන්න බැරි තැනකට ආවා. ඉතින් මම මෙහෙ මට කරන්න දෙයක් නෑ. ඉතින් අවසානයේ අපේ සේවකයන්ව දැන් ඒ අය තමයි සේවකයන්ව ඉන්ටර්වයුව් කරලා සේවකයන්ව තනතුරු වලට ගන්නෙ. ඉන්න හොඳ විශ්වාසවන්ත අපිට හිතවත් සේවකයන්ව අයින් කරනවා. තමන්ගේ පාලනයට මේක ගන්න උත්සාහ ගත්තා. ඉතින් ඔන්න ඔය තත්ත්ව නිසා ඊට පස්සේ අවුරුදු දෙකකට විතර පස්සේ යන්තම් රටවල් ඇරියට පස්සේ මං ලංකාවට ඇවිල්ලා පළවෙනියටම කරේ මේ අය නිලධාරි මණ්ඩලයෙන් අයින් කරපු එක. බැංකුවල ඒ අයට අපේ ඔය බක්කුල මහා සෑය වේවා, සීල සුවර්ණ වේවා, ගිණුම් වල අත්සන් කරන්න තිබිච්ච බලතල ඒවා ඔක්කොම අයින් කරලා බැංකුවලට ලියුම් දීලා ඊට පස්සේ සම්පූර්ණ මේ අය සමිතියෙන් ඉවත් කරා. දැන් අපි ප්‍රශ්න ටික දන්නවනේ සමාජයේ කතා කරන. දැන් ඔන්න අපේ ස්වාමීන් වහන්සේගේ පිළිතුරු ටික අපිට ඇහෙනවා. මේ දෙක සංසන්දනාත්මක බැලුවහම ඉතින් ඇත්තටම අපරාධයක් මේ මිනිස්සු කරගෙන තියෙන්නේ මහා කුසලයක්. අපේ හාමුදුරුවනේ දැන් සීල සුවර්ණ භූමිය, එතකොට බක්කුල මහා සෑය ඒ පුණ්‍ය කර්ම රාශියක් සිද්ධ කරගන්න මිනිස්සු ලක්ෂ සංඛ්‍යාත පැමිණෙන මේ වාසනාවන්ත පින්බිමේ අයිතිය කාටද තියෙන්නේ අපේ හාමුදුරුවනේ? එතකොට විහාරාධිපති කවුද මේ බක්කුල මහා සෑ මහ විහාරයේ? බක්කුල සෑයවත් සීල සුවර්ණ ඔය භූමිය මේ මගේ පෞද්ගලික දෙයක් හැටියට අද වෙනකම් මං තියාගෙන නෑ. ඒක මම අර විදිහටම සම්පූර්ණයෙන්ම ඒ ප්‍රදේශවල නායක හාමුදුරුවන් වහන්සේලාගේ ලිපි එකතු කරලා ඊළඟට ඒ ශාසන ආරක්ෂක බල මණ්ඩලවල නායක හාමුදුරුවන් වහන්සේලාගේ ලිපි, බුද්ධ ශාසන අමාත්‍යාංශය, බෞද්ධ කටයුතු දෙපාර්තමේන්තුව, ඊළඟට අපේ නිකායේ මහානායක ස්වාමීන් වහන්සේගේ අනුනායක ස්වාමීන් වහන්සේලා දැනුවත් කරලා මේ බක්කුල මහා සෑයේ සීල සුවර්ණ සහිත මේ භූමිය ඉඩකඩම් මේ සියල්ල මම බක්කුල මහා සෑ මහා විහාරය කියන නමින් විහාරයක් හැටියට සම්බුද්ධ ශාසනයට පූජා කරා. ඒක පූජා කරාට පස්සේ දැන් ඒක බුද්ධ ශාසනයට අයිති දෙයක්.. එතකොට ඒ නිකායේ මහානායක හාමුදුරුවෝ උන්වහන්සේගේ කැමැත්තෙන් මාව විහාරාධිපති හැටියට පත් කිරීමක් කරලා තියෙනවා. නමුත් දැන් ඒක ශාසනයට අයිති දෙයක්. හොඳයි. අවසරයි පින්වත් ස්වාමීන් වහන්ස. ඔබ වහන්සේගේ පිළිතුරුත් එක්ක බොහෝ ප්‍රශ්න වලට උත්තර දැන් හැමෝටම ලැබිලා තියෙනවා කියලා මට දැනෙනවා. මං හිතනවා මේ සුවිශේෂ වැඩසටහන සාර්ථක වන්නේ ඒ නිසා. මොකද ඔබ වහන්සේම තමයි පිළිතුරු සැපිය යුත්තේ මේ කාරණා සම්බන්ධව සමාජය මේ ඔබ වහන්සේට විරුද්ධව ගොඩනගා තිබෙන අභූත චෝදනා සම්බන්ධයෙන් අපි සාර්ථක වුණා ඒ නිසා. අපේ හාමුදුරුවෝ දැන් සමහර සෑ රාජානන් වහන්සේලා භාරකාර මණ්ඩලයකින් පරිපාලනය වෙනවා. සමහර සෑ රාජානන් වහන්සේලා සමිතියකින් පරිපාලනය කරනවා. දැන් බක්කුල මහ සෑයේ පරිපාලන කටයුතු ආරම්භ කළේ ඔබ වහන්සේගේ දැනුවත් කිරීම මත සමිතියකින්. සමිතියකින් පරිපාලනය වීමේ අවදානමක් තියෙනවද අපේ හාමුදුරුවෝ? මොකද්ද අවදානම? දැන් ඔබ දැකලා ඇති සමහර චෛත්‍ය හරි සමහර තැන් තියෙනවා ඒවා භාරකාර මණ්ඩලයක් තුල තමයි පාලනය වෙන්නේ. ඒක නිකායක හෝ ශාසනයක නෙමෙයි. සමිතියක්. එතකොට මේ සමිතියේ ව්‍යවස්ථාවට අනුව ඔවුන්ට ඕන විදිහකට ඒකේ මිල මුදල් සහ ඒක පරිපාලනය කරගන්න පුළුවන්කම තියෙනවා. ඔබ හිතන්න මම සභාපති හිටියේ. මට අනතුරක් කරපු ගමන් උපසභාපති තමයි සභාපති වෙන්නේ. එතකොට බක්කුල සෑයේ සීල සුවර්ණ තනිකරම පවුලක් විසින් පාලනය කරන ඒකෙත් ආදායම් ඒ ගොඩනගන සියල්ල පවුලෙන් ගසාගෙන කාගෙන ජීවිත කාලෙටම ජීවත් වෙන්න පුළුවන් භූමියක් හැටියට ඔවුන් මේක අයිති කර ගැනීම තමයි පළවෙනිම කුමන්ත්‍රණය තිබුණේ. ඔය කුමන්ත්‍රණය ඔවුන්ට ක්‍රියාත්මක කරගන්න බැරි වුණා. මම බක්කුල සෑය සම්පූර්ණයෙන් හදලා ශාසනයට පූජා කරලා ඔවුන් සමිතියෙන් ඉවත් කරලා අලුත් නිලධාරි මණ්ඩල පත් කරලා ඊළඟට මං දැන් ඒක බුද්ධ ශාසනයට පූජා කරපු භූමියක්. ඉතින් ඔන්න ඔය වෛරය මත තමයි අද මේ වෙනකොට බක්කුල මහා සෑය මුල් කරගෙන නොයෙක් විදිහේ බක්කුල සෑයට නිന്ദා අපහාස කරනවා. එහෙමයි අපේ හාමුදුරුවනේ, සමා වෙන්න මේ පොඩි බාධා කිරීමක් තියෙනවා. මේ සමාජ මාධ්‍ය මූලික කරගෙන අපි මේ වැඩසටහන් ලෑස්ති කළේ. එක දිගටම වුන් තමන්ගේ හිතලු සමාජගත කරන්න ගත්තා. ඒ අයටත් යම් කෙටියෙන් හරි යම් පණිවිඩයක් කියාගෙන යමු මේ වැඩසටහන ඊළඟ ප්‍රශ්න වලට යොමු වන්නට කලින් මං හිතනවා ඒක උචිතයි. ඇත්තටම ඔවුන් ජීවිතේකට අපේ බණක්වත් අහලා නැති. ඔවුන් කියන දේවල් දැක්කහම තේරෙනවා ඔවුන්ට කවුරු හරි ලියලා දීපු පිටපතක් ඇවිල්ලා මයික් ටිකක් ඉස්සරහා වාඩි වෙලා කියවනවා මිසක් ඔවුන් හාමුදුරුවෝ කෙනෙක්වත් ශාසනයේවත් අපි ගැනවත් සමහර වෙලාවට අපිව දැකලවත් නැති පුද්ගලයෝ. එකක් තමයි ඔවුන් නගපු චෝදනාව මම අරගලයට සම්බන්ධ වෙලා ඒ කාලේ හිටපු ඔය යම් යම් නීතිමය පොලිස්පතිලා මං හංගගෙන හිටියලු. අරගලේ කාලේ මම මෙහෙ හිටියේ ඕස්ට්‍රේලියාවේ. එතකොට කෝවිඩ් කාලෙත් මං මෙහෙ 2019 ඉඳන් මම ඕස්ට්‍රේලියාවේ දැන් අවුරුදු 5ක් පමණ අධ්‍යාපනය ලබනවා. ඒ මිනිස්සු කැමති කුණු රසයට. කුණු රසය විඳින්න. මේ වගේ දේවල් වෙනකොට ඊට අදාළ සංවිධාන ගොඩක් තියෙනවා. NGO සංවිධාන තියෙනවා, බෞද්ධ විරෝධී සංවිධාන තියෙනවා. මේ අය මේවත් එක්ක එකතු වෙනවා. ඊළඟට මේ ශාසනික භික්ෂූන් වහන්සේලා ලංකාවේ වුණත් බණ කියන හාමුදුරුවන්ගෙන් පලිගන්න විනාශ කරන්න බලාගෙන ඉන්න නොයෙක් බලවේග තියෙනවා. ඒ අය ඉක්මනට මේ අයත් එක්ක එකතු වෙනවා. ඔවුනුත් ගිහිල්ලා ඒ අයව එකතු කරගන්නවා. එකතු කරගෙන ශාසනික වශයෙන් විශාල විනාශයක් කරන්න සැලසුම් කරන. ඉතින් ඔය සැලසුම් එක්ක තමයි ඔය නින්දා නොයෙක් චෝදනා කරේ. දැන් මේ වෙනකොට මට කරන චෝදනා අතර ප්‍රභාකරන්ට විතරයි මාව තාම සම්බන්ධ කරලා නැත්තේ. ඉතින් ඒවත් එක්ක අපිට කරන්න තියෙන දේ තමයි අපි ගැන කවුරු හෝ චෝදනාවක් කරා නම් ඒකේ විමර්ශනය කරන්න තියෙන ඒක රටේ විමර්ශන ආයතන තියෙනවනේ ඕනෑම දෙයක්. මම මෙහෙ හිටියත් මගේ සම්පූර්ණ බලතල ඒ වෙනුවෙන් අපේ මගේ ශිෂ්‍ය ස්වාමීන් වහන්සේලාට පවරලා තිබුණා. ඉතින් අපි ඒ අනුව අපි පැමිණිල්ලක් ඉදිරිපත් කරලා තියෙනවා. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට ඒ වගකිව යුතු ආයතනවලට මේ චෝදනා කරපු අය ගෙන්නලා ඔවුන් ළඟ තියෙන සාක්ෂි එකතු කරලා අපිට විරුද්ධව කරන යම් චෝදනාවක් අපේ ආයතන වලට තියෙන චෝදනා සියල්ල විමර්ශනය කරන්න කියලා. සාමාන්‍යයෙන් මේ මඩ ගොන්න දිහා බැලුවාම ප්‍රකටවම කතා කරපු දෙයක් නේ අර කාන්තාවක් සම්බන්ධව ඡායාරූපයක් ඉදිරිපත් කළා. ඒ විග්‍රහය අපේ හාමුදුරුවන්ගෙන් දැනගන්නට ඕනේ. අපේ හාමුදුරුවනේ කොහොමද මේ ඡායාරූප මොවුන් වෙනස් කරලා එඩිට් කරලා සමාජගත කරලා තිබුණේ කියන එක. ලසන්ත මීට අවුරුදු 3කට විතර. පෙර ඕස්ට්‍රේලියාවේදී උදව් උපකාර කරන බොහෝ ශ්‍රී ලාංකික සැදැහැවත් පිරිසක් ඉන්නවා. ඉතින් ඔවුන් සමග දඹදිව වන්දනාවේ ගිය අවස්ථාවක අපි කොහෙ ගියත් මිනිස්සු ඇවිල්ලා පින්තූරයක් ගන්නද, අනේ හාමුදුරනේ ඡායාරූපයක් ගන්නද කියලා පින්තූර ගන්නවා. හැබැයි ඒ පින්තූරේ ගන්න වෙලාවේ දැන් බොහෝ වෙලාවට සමහරු ඒ ඉන්න අයත් එක්ක පින්තූර ගන්නවා. ඒ වෙලාවේ අපේ අම්මත් එතන මෙහා පැත්තේ හිටියා. එතකොට සමහර වෙලාවට කාන්තාවක් එක්ක ප්‍රසිද්ධියේ වේවා, අපි රුවන්වැලි සෑය වඳින වෙලාවක වේවා, කවුරු හරි පින්තූරයක් ගන්නවා නම් එක්ක මගේ ළඟ කවුරු හරි හාමුදුරු කෙනෙක් හිටියොත් මං චුට්ටක් ළඟට එන්න කියනවා. ඉතින් ඒ නිසා අම්මත් මගේ ළඟින්ම හිටියේ. ඉතින් ඒ ගත්ත ඡායාරූපයක මේ ඕස්ට්‍රේලියාවේ ඉන්න කාන්තාවක් ඒ දඹදිව වන්දනා ගමන ගිය මේ පින්තූරේ අරගෙන තියෙන්නේ ඉසිපතන මිගදායේ නව මූලගන්ධ කුටි විහාරේ ඇතුලේ ගත්ත පින්තූරයක්. මේ පින්තූරේ අපේ අම්මව ඒ කොටස කපලා ඉවත් කරලා මෙන්න මේ පින්තූරේ තමයි මෙන්න හාමුදුරුවෝ මේ කාන්තාවන් එක්ක කියලා ඒ නිന്ദා අපහාස කරමින් ඔය ඡායාරූපයක් ප්‍රචාරය කරන්නට යෙදුණා. ඇත්තෙන්ම මේවා දැක්කහම අර නිකන් කොච්චර පහත් මට්ටමට මේ මිනිස්සු වැටිලාද? ඒ වගේ ඡායාරූපයක් සමාජගත කරලා තිබුණා. අපේ හාමුදුරුවනේ කතා කරන්න ඕනි ඡායාරූපයක් තියෙනවා. ඒ ඡායාරූපය තමයි ගණේකන්දේ චන්දරතන හාමුදුරුවෝ ඔබ වහන්සේ පැන් පහසු වන පූල් එකක පැන් පහසු වන ඡායාරූපයක් සමාජගත කරලා තිබුණා. ඒ ඡායාරූපය පිටිපස්සෙන් ඉන්න ගණේකන්දේ චන්දරතන හාමුදුරුවෝ වසර ගණනාවකට පෙර උන්වහන්සේගේ මුහුණු පොතේ පළ කරපු ඡායාරූපයක් කොහේ හරි පින්කමකට ගිහිල්ලා. මේකනේ ලොකුවට කතා කළේ. අපේ හාමුදුරුවෝ දැන් ඕකේ පිටිපස්සේ ඉන්නේ හාමුදුරු කෙනෙක්නේ. ඒ හින්දා ගැටලුවක් නෑ. දැන් ඕක කතා කරන්න ඕනේ එක්ක කාන්තාවක් හිටියනම් ඡායාරූපේ. එහෙමත් නෑ. ඒ නිසා මෙහෙම සමාජයක් තියෙන්නේ. මොකද්ද අපේ හාමුදුරුවෝ මේ පින්තූරේ කතාව ඇත්තටම? තිස්ස මහාරාම රාජමහා විහාරයේ තිස්ස මහාරාම චෛත්‍ය මුල් කරගෙන පවත්වපු මහා සෑ වන්දනා මහා පින්කමක් අවසන් වුණාට පස්සේ ඒ තිස්ස මහාරාමයේ ආසන්න ඒ හෝටලේ එක තමයි එදා අපි නවාතැන් ගත්තේ. අපි තමයි ඒ තිස්ස මහාරාම මහා සෑ වන්දනා පින්කම සංවිධානය කරේ. ඉතින් අපේ ස්වාමීන් වහන්සේලාම 4 නමක් එතන පොඩි පිරිසක් නතර වෙන තැන. ඔය ස්ථානයේ එදා අපි නවාතැන් ගත්තා. ඒ නවාතැන් ගත්ත වෙලාවේ අපේ ස්වාමීන් වහන්සේලා එතන ඒ පූල් එකක් තිබුණා. ඒ පූල් එකේ පැන් පහසු වුණා. ඔන්න ඔය ඡායාරූපයක ඒ අර පූල් එකේ ඉන්න ඡායාරූපයක ස්වාමීන් වහන්සේ නමක් එක්ක ඒ ඡායාරූපේ ඉන්නේ. එතකොට මෙන්න මේ ඡායාරූපය අරගෙන තමයි ඔන්න පූල් එක බැහැලා ඔන්න සැප ගන්නවා. ඔබ හිතන්න දැන් සාමාන්‍යයෙන් ඒ පින්තූරේ දැන් අපි කෙනෙක් නානකොට අපිට ධර්මයේ තියෙන තුන් සිවුර කියලා. තුන් සිවුර කියන්නේ අඳන සිවුර, තනි පොට සිවුර, ඊළඟට දෙපොට සිවුර. එතකොට නාන වෙලාවට අඳින නානකට තියෙන ඔය වැසි සලු පූජා කිරීමක් කරන්නේ නේ ස්වාමීන් වහන්සේලාට නානකඩ. එතකොට මේ නානකඩ පූජා කරන්න හේතු වෙච්ච කාරණේම නිකන් හිතන්නකෝ. එතකොට නාන වෙලාවට දෙවුර පොරවලා වටාපතක් අරගෙන නාන්නේ නෑ කවුරු. නමුත් මේ සමාජයේ මේ වගේ මේ විකෘති කරලා මඩ ගහන්න නිന്ദා අපහාස කරන්න මේ මෙහෙම ඡායාරූප, මොකද මොවුන්ට වෙන ඇති දෙයක් නැති නිසා මේ යොදාගත්ත දේත් එක්ක මේ යම් පැහැදිලි කිරීමක් කරන්න ඕන කියලා මේ වෙලාවෙම හිතුවා. දැන් අපේ බුදුරජාණන් වහන්සේ ලංකාවට වැඩම කරලා තුන්වෙනි වතාවේ කැලණි ගඟෙන් පැන් පහසු වුණා. ගඟට බැහැලා පැන් පහසු වුණා. දෙවුර වහලා වටාපතත් අරගෙන හරි එහෙමද භික්ෂූන් වහන්සේලා පැන් පහසු වෙන්නේ? නෑ. එතකොට බුදුරජාණන් වහන්සේ භික්ෂූන් එදා කැලණි ගඟෙන් පැන් පහසු වුණේ ඒ නානකඩිය ඇඳලා. උන්වහන්සේ පැන් පහසු වෙලා ගොඩට වැඩියට පස්සේ අර තෙත ඒ ඇඳපු අඳන කඩේ නානකඩේ ගලක් මත එළුවා. ඒක ඊට පස්සේ ඒ මතම පිහිටියා කියනවා. බුදුරජාණන් වහන්සේ වදාළා එගොඩ කැලණියේ සිවුරු දාගැබ හැටියට මේ මෙතන සෑයක් හදන. අද එදා එගොඩ කැලණියේ සිවුරු දාගැබ හැටියට චෛත්‍යයක් හැදුනේ ඒ උන්වහන්සේ නාන්න ඇඳපු නානකඩේ කැලණි ගඟට බැහැලා. එතකොට අද ඉන්න ඔය YouTube කාරයෝ හරි කවුරු හරි ඉතින් ඒ කාලේ ඔහොම සමාජ මාධ්‍ය තිබ්බේ නැති නිසා හොඳයි. දැන් අර අඳන කඩේ ඇඳලා බුදුහාමුදුරු නානවා පින්තූරයක් ගත්තා නම් ඒ නිසා භික්ෂූන් වහන්සේලා මුහුදේ නාන්න අවස්ථාවක් ආව සුදුසු නම් මුහුදේ පැන් පහසු වෙනවා.. වැවක නම් වැවේ පෙන් පහසු වෙනවා. දැන් අපේ බුදුරජාණන් වහන්සේ ධර්මයේ කොහෙවත් ෂවර් එකේ නෑවා කියලා තියෙනවද? උන්වහන්සේ ගංගා නම් ගඟේ පැන් පහසු වුණා. බලන්න මහා පරිනිබ්බාන සූත්‍ර පුරාම කකුත්තා නදිය තියෙනවා. ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ පැන් පහසු වෙන්න පුළුවන්. හොඳ පැන් වළඳන්නත් පුළුවන්. අපි තව ටිකක් ඉදිරියට යන් කියන. උන්වහන්සේ කකුත්තා නදියට බැහැලා හොඳට පැන් පහසු වුණා කියනවා. ඒ නදියෙන් ගොඩට එනකොට ආයෙමත් කලන්තේ හැදුනා කියන මේ පිරිනිවන් පාන ආසන්න කාලේ. ඒතර බුදුරජාණන් වහන්සේට ඒ අසල ආසනයක වැඩ ඉන්න සිවුරක් එලලා ආනන්ද හාමුදුරුවෝ සැලැස්සුවා කියනවා. එතකොට භික්ෂූන් වහන්සේලා ගඟකින්ද මුහුදේ නාන්න පුළුවන් නම් මුහුදේ පැන් පහසු වෙනවා සුදුසු තැනක. එතකොට ෂවර් එකකින් නාන්න පුළුවන් නම් ෂවර් එකකින් නානවා, ලිඳෙන් නාන්න පුළුවන් නම් ලිඳෙන් නානවා, ස්විමින් පූල් එකක් තියෙනවා නම් කවුරුත් ගිහියෝ නැත්නම්, මොකද අපි ගිහියෝ එක්කවත් මේ ගෑනු ඉන්න තැනකවත් ස්විමින් පූල් එකක බැහැලා හිටියා නෙමෙයි. ඒ අපේ ස්වාමීන් වහන්සේලා කීප නමක් ඉන්න තැනක. එතකොට අන්නේ ඡායාරූපයක් අරගෙන මේ ඒක මෙන්න සමහරව හිතන්නේ මේ අන්න සුපිරි සැප ගනිමින් නාන එක අමුතු සැපක්ද නාන එක. එතකොට මෙන්න මේ වගේ ඡායාරූප යොදාගෙන නිന്ദා අපහාස කරන්න ඔවුන් යොදාගත්ත ඡායාරූප. ඊළඟ කාරණේ තමයි මාසයක් විතර මගේ හිස රැවුල් වැවිච්ච පින්තූරයක්. ඉතින් මේ පින්තූර ඇත්ත පින්තූර. ඉසිපතන මිගදායේ ඒ පින්තූරේ තමයි ඒක එඩිට් කරලා ඒක වෙනස් කරලා හදලා තිබුණේ. සාමාන්‍යයෙන් මම දවසක් හැර දවසක් හිස රැවුල් බානවා. ධර්ම දේශනාවලට වඩිනවා නම් සමහරවිට දවස ගාන හිස රැවුල් බානවා. ඊට අමතරව සාමාන්‍යයෙන් ධර්ම දේශනා නැත්නම් සාමාන්‍ය විහාරේ ඉන්නකොට දවස් 3-4ක් හිස රැවුල් වැවෙන්න තියලා හිස රැවුල් බානවා. උණක් හෙම්බිරිස්සාවක් අසනීපයක් සෙම රෝගයක් කැස්සක් එහෙම හැදුනට පස්සේ සාමාන්‍ය සතියක් දෙකක් හිස රැවුල් බාන්නේ නැතුව ඉන්නවා. ඒ අසනීපේ චුට්ටක් හොඳ වෙනකන්. ඊළඟ කාරණේ තමයි මං හිතන්නේ ලංකාවේ මං ගැන දන්න මගේ ළඟින් ඉන්න අපි ඔය බණට වඩාම ගොඩාක් දෙනෙක් දන්න කාරණයක් තමයි මට කාලයක් තිස්සේ ඉඳන් ඔය ඇදුම රෝගේ තිබුණා. මම අදටත් ධර්ම දේශනාවලට වඩිනකොට පොඩි නෙබියුලයිසර් එකක් පාවිච්චි කරනවා. මගේ බෑග් එකෙත් තියාගෙන තියෙන පෝටබල් නෙබියුලයිසර් එකක්. එතකොට ඉන්හේලර් පාවිච්චි කරනවා. ඉතින් ඔය වගේ අපි බණ කියනකොට පොඩි අපහසුතාවයක් මේ පෙනහළු ආශ්‍රිතව එනවා. ඔබ දන්නවා කෝවිඩ් රෝගය ඒක ගොඩක් බලපෑවේ පෙනහළු වලට. කෝවිඩ් නියුමෝනියා කියන තත්ත්වය තමයි ඇති වෙන්න පටන් ගත්තේ. හොඳයි පින්වත් ස්වාමීන් වහන්සේ, අපි දැන් ප්‍රශ්න ගණනාවකටම නිවැරදි සාර්ථක පිළිතුරු ලබා දුන්නා. බොහෝ දෙනෙක්ගේ ගොඩාක් සිතේ තියෙන ගැටලු නිරාකරණය වෙලා ඇති කියලා විශ්වාස කරනවා. තව ටිකක් දිගයි මේ වැඩසටහන. දන්න අයටත් පණිවිඩය කියන්න. අපේ හාමුදුරුවනේ දැන් ඔය සමීපව කටයුතු කළ මේ බක්කුල සෑය දීපල සම්බන්ධව බලාපොරොත්තු තියාගෙන හිටිය ඔබ වහන්සේ දීර්ඝ විස්තරයක් කර මේ පවුල ගත්තොත්, නමුත් යම් යම් චෝදනාවලට අහු වෙලා තියෙනවා. දැන් සමහර අයට පාස්පෝට් දෙකක් තියෙනවා, අයිඩෙන්ටිටි දෙකක් තියෙනවා, ලංකාවට එන්න බෑ, පිට රටවල් වල හැංගිලා ඉන්නේ කියනවා. අපේ හාමුදුරුවනේ මේ තත්ත්වය මොකද්ද? දැන් ගත්තොත් අර පළවෙනි කෙනා, ඔය ක්‍රිකට් ගහපු ක්‍රිකට් ක්‍රීඩකයා කියන ඔය පළවෙනි කෙනා මේ පොලිස් විමර්ශනවලදී තමයි හොයාගත්තේ ඔහුට අයිඩෙන්ටි කාඩ් දෙකක් තිබිලා තියෙනවා. 2003 වගේ තමයි හොර අයිඩෙන්ටි එකකුත් හදලා තියෙන්නේ. ඒ විතරක් නෙමෙයි, පොලිසියෙන් හොයාගත්ත විමර්ශනවලදී ඔහු ඒවට අදාළව ව්‍යාජ ගුවන් බලපත්‍ර දෙකක් හදලා කියලා. ඒ අතර මේ ශාසනික දීපල කොල්ල කෑම පිණිස මේ පවුල එකතු වෙලා මේ කරපු මහා සැලසුම. අපි රටේ නීතිය ඔස්සේ මේකට නීතිමය කටයුතු කරා. ඉතින් ඒ නිසා තමයි අතුරුගිරිය ශ්‍රී සදහම් පදනම සම්බන්ධ අධිකරණ කටයුතු වල ඒ වාරණ නියෝග සියල්ල අපි ජයගත්තා. අපි මේ වෙනකොට විහාර භූමියක් හැටියට ඒ කටයුතු කරගෙන යනවා. අනිත් චැනල් එක පිහිටියේ භූමිය සම්පූර්ණ උසාවියෙන් අපට ලබා දුන්නා. ඔවුන්ට ඇතුල් වීම පවා තහනම් කරලා තියෙන ඉඩමට. ඉතින් ඒ නියෝගත් එක්ක අපි මේ වෙනකොට ඒ කටයුතු කරගෙන අපි පින්කම් කරගෙන ඒවා පවත්වගෙන යනවා. හෙළිදරව්වේ විමසුම පරම පූජනීය ගලිගමුවේ ඥානදීප අපේ නායක හාමුදුරුවෝ සමග. අපේ හාමුදුරුවෝ ඕස්ට්‍රේලියාවේ වැඩ ඉන්නේ. අපි අපේ මැදිරියේ ඉන්නේ. තාක්ෂණයෙන් තමයි මේ වැඩසටහන සාර්ථක කරගන්න අපි උත්සාහ කළේ. අපේ හාමුදුරුවනේ මං හිතනවා නිවැරදි පිළිතුරු ලැබුණ මේ සමාජ කාරණාවලට. ඔබ වහන්සේගේ ජීවිතය ඔබ වහන්සේට වැඩිය අපිට වටිනවා. සම්බුද්ධ ශාසනයට වටිනවා. රටට වටිනවා. ඒ නිසා ඔබ වහන්සේ පරිස්සම් වෙන්න ඕනි. අපේ හාමුදුරුවනේ පසුගිය කාලේ දානි ටිකක්වත් වළඳන්න බැරි වෙන්න ඇතිනේ ඔබ වහන්සේට හරියට. ඔව් ලසන්ත, මම ලංකාවේවත් දානයක් සාමාන්‍යයෙන් නොදන්න කෙනෙක්ගෙන් දානයක් වළඳන්නේ නෑ. විශ්වාසයෙන් යම් පවුලක් හරි අම්මා පවුලේ සහෝදරයෝ හැටියට ළඟින්ම තියාගෙන විශ්වාසයත් එක්ක දානෙ ටික හැදුවේ. ඒ ඒ අයගෙන් තමයි දානෙ ටික හරි ගත්තේ. එතකොට මේ පිරිස මේ විදිහට අපේ ආයතන කොල්ල කන්න, ඒවැය තියෙන දේපළ කොල්ල කන්න, මට අනතුරක් කරලා මේ සමිතියේ බලය අල්ලගෙන මේවා පාලනය කරන මට්ටමට ඔවුන්ගේ මනස විකෘති වෙනකොට ඔබ හිතන්න අපට ඔවුන් විශ්වාස කරලා ඒ හදන දානෙ ටිකක් ගන්න පුළුවන්ද කියලා. අවසාන කාලේ මං කඩෙන් බත් පැකට් එකක් ගෙන්නගෙන දානෙ ටික ගත්තේ. මං ඔවුන්ගෙන් දානෙ ටිකක්වත් ගත්තේ නෑ. මේ ඇතිවෙච්ච සිදුවීම් ජාලය සහ ඔවුන්ගේ නින්දා අපහාස, ඔවුන් මේ ශාසනය තුළ අපි කරපු ශාසනික වැඩපිළිවෙල ද්වේෂ සහගත විනාශ කරන්න කරන මේ මහා සැලසුම නිසාම මේක සැදැහැවතුන් දැනුවත් කරන්න අපිට සිද්ධ වුණා. හොඳයි. අපේ හාමුදුරුවෝ දැන් හරි විමසුමකට ලක් කළොත් කවුරු හරි මේ පුද්ගලයන් සම්බන්ධව. සමහර අය කිසිම රැකියාවක් කරලා නෑ, කිසි ව්‍යාපාරයක් නෑ. හැබැයි සුඛිත මුදිත ජීවිත ගත කරලා තියෙනවා. සුඛෝපභෝගී වාහන පාවිච්චි කරලා තියෙනවා. බොහෝ දේපළ තියෙනවා, නිශ්චල චංචල. මේ සම්බන්ධව කතා බහක් තියෙනවා සමාජයේ. තතු දන්න අය සමහර වෙලාවට විමසිලිමත් වෙන අපේ හාමුදුරුවනේ ඒ කාරණා සම්බන්ධව යම් පිළිතුරක් සමාජගත කළ යුතුයි නේද ඔබ වහන්සේ? පවුලේ කවුරුත් රස්සාවක් කරන්නේ නැත්නම්, දරුවෙකුට ලංකාවේ රස්සාවක් නැත්නම්, එතකොට කිසිම කෙනෙක් රස්සාවක් නැතුව පසුගිය අවුරුදු 4-5 තුල ඔවුන් කෝටි ගණනක් වත්කම් උපයලා තියෙනවා. ඒ වත්කම්, ඒ බලය මේවා යොදාගෙන තමයි ඔවුන් අපිට මේ නොයෙක් විදිහට නින්දා අපහාස කරගෙන මේ සමාජ මාධ්‍ය මේ මුදල් විසි කරගෙන මාව විනාශ කරන්න ඕනෑම ගාණක් දෙන්නම් කියන මට්ටමට ඔවුන් මුදල් වියපැහැදම් කරන්න සූදානම්. ඉතින් කොහෙන්ද මේ වත්කම්? මෙන්න මේ ගැන අපිට බරපතල සැකයක් ආවා. දැන් සාමාන්‍යයෙන් ගත්තාම ඔවුන්ට මහරගම ගෙයක් තියෙනවා, මහරගම නගරේ, මහරගම මහමේඝාරාම පාරේ. එතකොට මහරගම පර්චේස් එකක් ඔබ හිතන්න සාමාන්‍යයෙන් ලක්ෂ 50ක් 60ක් සමහර වෙලාවට කෝටියක් විතර පර්චේස් එකක්. පිළියන්දල නගරේ තට්ටු 3ක විතර නිවසක් තියෙනවා. එතකොට පිළියන්දල නගරාසන්නයේ තියෙන නිවාසවල වටිනාකම. එතකොට මේ වගේ ඔය අතුරුගිරිය තව නොයෙක් ප්‍රදේශවල ඔවුන්ට මේ වත්කම් ඔවුන් පසුගිය කාලේ ගත්තේ කොහොමද? පාවිච්චි කරපු වාහන ගත්තොත් සාමාන්‍ය වර්තමානයේ කෝටි 2-3 වටින ඒ වාහන මේ වගේ වාහන පාවිච්චි කරේ කොහොමද? ගත්තේ කොහොමද? මිලදී ගත්තේ කොහොමද? මෙන්න මේ සැකය පසුගිය අවුරුදු කීපය තුළ මොවුන් වත්කම් උපයපු ආකාරය ගැන අපට විශාල සැකයක් තියෙනවා. මොකද රස්සාවක් කරන්නේ නැත්නම්, වෙන ආදායම් මාර්ගයක් නැත්නම් කොහොමද මේ මෙහෙම වත්කම් උපයගත්තේ? කෝටියක ස්ථිර තැන්පතුවක් ගැන බැංකුවක තිබිච්ච ලිපියක් අපේ අතුරුගිරි ආයතනයට, මොකද මේ වෙනකොට අතුරුගිරි ආයතනය අපේ ස්වාමීන් වහන්සේලාට වැඩ ඉන්නේ. ඒ ආයතනයට ඒ බැංකුවෙන් එවපු ලිපියක් අපේ අතට පත් වෙලා තිබිලා අපි ඒකත් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට දුන්නා මේ ගැන වත්කම් ගැන හොයන්න කියලා. සමහර ඒවා තියෙනවා අර කෙහෙකන්ට කලින් වැට පනිනවා කියලා. හැබැයි මේ වෙනකොට ඒ අය මත්කුඩු වලට සම්බන්ධ ඒ පිරිස් එක්ක ගත්ත ඡායාරූප, ඒ අයත් එක්ක ඉන්න ඡායාරූප රැසක් සමාජ මාධ්‍ය තුල සංසරණය වෙනවා. ඉතින් ඒ නිසා මිනිස්සුන්ට හොයාගන්න ලැබෙයි ඔවුන් ඇත්තටම මේ කරපු චෝදනා වල සත්‍යතාවය සියල්ල හෙළිදරව් කරගන්න අවස්ථාව සැලසේ. ඉතින් එතෙක් අප බලාගෙන ඉමු. හොඳයි. පින්වත් ස්වාමීන් වහන්සේ මේ සමාජ මාධ්‍යයේ කැළඹිල්ලට ලක් වුණේ අර මේ කතා බහත් එක්කම ඉන්නැද්දි ලංකාවේ ප්‍රකට කවිබණ දේශකයාණන් වහන්සේ නමක් වන ගණේකන්දේ චන්දරතන ස්වාමීන් වහන්සේ අත්අඩංගුවට පත් වුණාට පස්සේ ඔබ වහන්සේලා සමග එදා තිබිච්ච සම්බන්ධතාවය ම අද තියෙනවා කියලා හිතාගෙන ඔබ වහන්සේලාත් මේ කුඩු බිස්නස් කරනවා කියලා කතාවක් ගොඩනගපු එක. ඒ නිසා මේ පැහැදිලි කිරීම අනිවාර්යයෙන්ම අපේ හාමුදුරුවනේ හෙළිදරව්වේ විමසුමට වටිනාම ප්‍රවේශයක්.. මීට මාසෙකට එකහමාරකට පෙර මේ රටේ කවි බණ කියපු ස්වාමි පූජාවල් කරපු ස්වාමීන් වහන්සේ නමක්. ඉතින් උන්වහන්සේ යම් මත්කුඩු මත්ද්‍රව්‍ය සම්බන්ධ චෝදනාවක් මත අත්අඩංගුවට ගැනීම සිද්ධ වුණා. එතකොට මේ මුල් කරගෙන දැන් මේ උන්වහන්සේ අපේ ගෝලයෙකුත් නෙමෙයි. නමුත් දැන් මේ මුල් කරගෙන නමුත් අපේ ආයතන වලට ආවා ගියා, අපේ පින්කම් කරා, සෑ වන්දනාවල පූජාවල් කරා, අපේ නාලිකාවල පූජාවල් කරා. මං හිතන්නේ ගොඩක් නාලිකා මේ රටේ තියෙන ඔය ගුවන් විදුලි වේවා රූපවාහිනී නාලිකා බොහෝ මේක වැඩසටහන් කරපු කෙනෙක්. ඒ නොමග යෑමක් තුළ උන්වහන්සේ යම් පාප ක්‍රියාවන්ට යෙදිලා ඒකේ දඬුවම අද විඳිනවා. ගමේ කවුරු හරි කසිප්පු විකුණලා හරි කුඩු වලට හරි නෑ දෑයෙක් හරි කවුරු හරි අහු වෙනවා. එතකොට මුළු ගමේම ඉන්න ඔක්කොම කුඩුකාරයෝද? ඔවුන් ඉක්මනට අපට මෙහෙම චෝදනාවක් එල්ල කරා මේ බක්කුල සෑය සීල සුවාරණ මේවා හදන්නේ මේ මත් කුඩු වල සල්ලි වලින් මේ ගැන හොයන්න. අපි අර කියනවා වගේ බල්ලෝ අපි හැපුවට අපි පන්න පන්න බල්ලන්ගේ හපන්නේ නෑ. අපි ධර්මයක් පුරුදු කරන අය. අපි මිනිස්සුන්ට ඉවසීම, මෛත්‍රිය, කරුණාව ගැන කියලා දෙන අය. ඒ නිසා ඒ සංසිඳීම පුරුදු කරන අය. ඒ නිසා සතුරා ඉදිරියේ පවා මොන තරම් මිනිස්සු හතුරුකම් කරත්, පහත් වැඩ කරත්, ඒ වපුරන අය, ඒ අය නෙලාගෙන ඒවා ඒ අය අරගෙන යනවා. ලසන්ත ඔබ හිතන්න ඔස්ට්‍රේලියාවේ ගෙවල්, ඇපල් වතු, ඊළඟට සමහර තේ ෆැක්ටරි. එතකොට මේ වගේ පුදුම චෝදනා සමහරලාට අපිට අහගෙන ඉන්නකොට අපිටම හිනා යනවා. මම ඔස්ට්‍රේලියාවට 2009 තමයි මුලින්ම ධර්ම දේශනා සඳහා වැඩම කරන්නේ. එතනින් පසුව සමහරට අවුරුද්දකට වතාවක්, අවුරුදු දෙකකට වතාවක්, සමහර අවුරුදු වල දෙතුන් වතාව මේ ඔස්ට්‍රේලියාවට වැඩම කරලා ඔස්ට්‍රේලියාවේ හැම නගරයකම වගේ ලක්ෂ දෙකකට අධික පිරිසක් මේ ඔස්ට්‍රේලියාවේ ඉන්නවා. ඒ අතරිනුත් වැඩිපුරම ශ්‍රී ලාංකිකයන් ඉන්නේ මෙල්බන් නගරේ. එතකොට මේ රටේ ලාංකිකයෝ ඒ ස්වාමීන් වහන්සේලා මේ හැමෝම අපි අඳුරන, දන්න, පින්කම් කරන, ආගමික කටයුතු කරන පිරිසක්. ඉතින් අපිට ආරක්ෂාව කියන එක අපිට තියෙනවා. ඒ ඇරෙන්න අපිට මේ ඔස්ට්‍රේලියාවට ඇවිල්ලා රහස් ජීවිතයක් හොර වැඩ කරන්න ඕන නම් මෙච්චර ශ්‍රී ලාංකිකයෝ පිරිච්ච මේ මෙල්බන් නගරේ තෝරගන්නේ නෑ. වෙන කෙනෙක් නම් වෙන කොහේ හරි ඈත ලංකාවේ පිරිස අඩු නගරයකට යන්නේ. ඉතින් ඊළඟ දේ තමයි මට ඔස්ට්‍රේලියාවේ අධ්‍යාපනය ලබන කාලය තුල වැඩ සිටීම පිණිස ඒ තමන්ගේ නිවස මම වෙනුවෙන් ලබා දීලා තියෙන්නේ වජිර විජේසිංහ කියන ඒ මහත්මයා. අපි ළඟින් හිටපු අපිව රැකගන්න ඒ ධර්ම ප්‍රචාරයේදී ඒ සංවිධාන කටයුතු කරන කාලයක් දන්න අඳුනන කෙනෙක්. ඇත්තට මේ කිසි දෙයක් නොදන්න මේ ලංකාවේ ඉන්න අහිංසක මිනිස්සු අතර සමහරලාට මේ වෙන ගෙවල් වල පින්තූර දාලා හාමුදුරුවෝ ඔස්ට්‍රේලියාවේ ඉන්නේ මෙන්න මෙහෙම තැනක මේ සුපිරි ගෙයක් අරන් මෙහෙන් ලංකාවේ සල්ලි ගෙනහිල්ලා එහෙ එක එක්කෙනාගේ නමට ගෙවල් අරන්. දැන් මේවා මඩ ගහන්න ලේසිම දේ තමයි කාන්තාවකගේ නමට ගෙයක් අරන්. ඉතින් ඒ නිසා මෙන්න මේ වගේ නොයෙක් චෝදනා පසුගිය කාලේ සිදු කරන්නට යෙදුණා. ඇත්තටම ඉතින් මේවා උත්තර දෙන්න ඕන දේවල් නෙමෙයි. ඉතින් ඒ නිසා බොරුවට වැඩි ආයුෂ නෑ. ඊළඟ දේ තමයි අපි යම් කාලයක් බොරු චෝදනා කරද්දි නිහඬව බලාගෙන සිටීම තුළ අපිට දැක ගන්න ලැබුණා මේවා එක්ක බැඳිලා එකතු වෙලා මේවත් එක්ක තව බොහෝ පිරිසක් සම්බන්ධ වෙන හැටි. කවුද මේ අය පසුපස ඉන්නේ? මේ අයට මේවා පතුරවන්න උදව් කරන්නේ කවුද? මොන වගේ නාලිකාද මේ අය මේවට යොදවගන්නේ? ඊළඟට මේ අය ඒ නින්දා අපහාස කරන්න ඒ භාවිතා කරන YouTube නාලිකා වේවා, ෆේක් ඇකවුන්ට් වේවා, සමාජ මාධ්‍ය ගිණුම් වේවා, ඔවුන් පසුපස යන සංවිධාන කවුද මේ? ඒවා ඔස්සේ ඉන්න වෙන ජාත්‍යන්තර බලවේග තියෙනවද? NGO බලවේග තියෙනවද? මොකද අපි දන්නවා අපේ රටේ භික්ෂූන් වහන්සේලා විනාශ කරන්න, ශාසනය විනාශ කරන්න දත කන විශාල බලවේගයක් මේ ලෝකේ තියෙනවා. පින්වත් ස්වාමීන් වහන්සේ මේ සමාජයේ මේ සිදු වුණ ක්‍රියාදාමය පිළිබඳව කතා කරද්දී මේ මඩ ප්‍රචාරයන්ට ඍජුව සම්බන්ධ වෙච්ච පිරිසක් ඉන්නවා. ඒ අය දැනගෙනම තමයි අභූතයෙන් චෝදනා කළේ. අර පවුලත් සම්බන්ධව. ඊළඟට තව කණ්ඩායමක් හිටිය අපේ හාමුදුරුවනේ. ඔවුන් කිසිවක් නොදැන චෝදනා කළා. නොදැන චෝදනා කළා. තවත් කණ්ඩායමක් රැල්ලට අහලවත් නෑ, නමවත් දන්නේ නෑ, ඔහේ කියාගෙන ගියා. සමහර කණ්ඩායමක් හිටියා අර පවුල් සහ ඒ පරිසරය හා සම්බන්ධ වෙලා හිටිය බලාපොරොත්තු සුන් වෙච්ච පිරිසක් මිල මුදලට මෙහෙवला සමාජයේ මේ ප්‍රශ්න ගොඩනගන්නට මහන්සි වෙච්ච පිරිසක්. හැබැයි මේ හැමදේම ව්‍යර්ථ වෙලා තියෙනවා. දැන් ඔවුන්ට අර සාමාන්‍යයෙන් කිව්වොත් අපේ හාමුදුරුවනේ කට උත්තර නැති තත්ත්වයට පත් වෙලා තියෙනවා. ඒ නිසා මේ කාරණා සම්බන්ධව ඔබ වහන්සේ සමග ඍජුව සාකච්ඡා කරන්නට අපිට අවස්ථාව ලැබිච්ච එකත්ම හරි වටිනවා. මොකද ඔබ වහන්සේ විසින් විශ්වාසයෙන් සමාජගත කළ මේ ශාසනික මෙහෙවර, ඒ වගේම ඔබ වහන්සේ වෙත සමාජය පිළිගත්ත මේ විශ්වාසය අනිවාර්යයෙන් අපේ හාමුදුරුවෝ කිසිසේත් පලදු වෙන්නේ නෑ. මේ ඔවුන්ට දක්වන ප්‍රතිචාර කියවගෙන ගියාම ඒක අපිට දැනෙනවා. නිමා කළ යුතුයි අපේ හාමුදුරුවනේ මේ විශේෂ වැඩසටහන. වැඩසටහන අවසානයේදී ධර්මානුකූල ප්‍රවේශයකින් වැඩසටහන නිමා කරන්නට අපි බලාපොරොත්තු වෙනවා අපේ හාමුදුරුවනේ. පිළිතුර ධර්මයෙන්, කුසලයෙන්, අකුසලයෙන් අපි ඔබට අවසානයේ සටහන් කරමු. ඔව්, මං හිතන්නේ මේ සියලු ප්‍රශ්න එක්ක අපි කටයුතු කරපු ආකාරෙම ඔබ ආදර්ශයට ගන්න. අපේ ජීවිතවල, ඒ කියන්නේ අපිට සතුරුකම් කරා කියලා අපි පෙරලා පළිගන්න අනතුරු කරන්න ගියේ නෑ. ඉතින් ඒ නිසා ඉවසීම කියන එක ඉතාම වැදගත්. ඊළඟ දේ තමයි දැන් මිනිස්සු අපි කොච්චර බනට ඉවසන්න, මෛත්‍රී වඩන්න, එතකොට මේවා අපි කිව්වට තමන්ට ප්‍රශ්නයක් එනකොට දැන් සමහරු කියන්නේ ප්‍රශ්නේ තමන්ගේ නොවන තාක්කල් මේවා පිළිතුරු බොහොම දාර්ශනිකයි කියනවා. හැබැයි ප්‍රශ්නේ තමන්ගේ වුණාට පස්සේ මිනිස්සු හැසිරෙන්නේ කොහොමද කියලා හිතන්න. හැබැයි අපිට මේ එන චෝදනා හරි බොරු චෝදනා, නින්දා අපහාස මේ ඔක්කොම ඉදිරියේ අපි බණ කියනවා. අපි දහම් පොත්පත් ලියනවා. මම අධ්‍යාපනය ලබනවා. මම ශාසනය වෙනුවෙන් ඒ කටයුතු කරනවා. ඒවට නීතියේ මුහුණ දෙනවා. එතකොට ඒ මුල් කරගෙන අපි අපේ ඉවසීම ප්‍රගුණ කරගන්නවා. එක පැත්තකින් මම හිතනවා මේ ධර්ම මාර්ගය තුළ අපට ඒ එන ප්‍රශ්න අපේ ඉවසීමේ ධාරිතාවය, අපේ ඉවසීමේ පාරමිතාව අපිට වඩා ගන්න ලැබෙන ආශිර්වාදයක්. ඒ තුළ අපිටම අපේ තියෙන අධිෂ්ඨානය අපි කොහොම හරි මේ අරමුණ කරා යනවා. බුද්ධ ශාසනය වෙනුවෙන් මේ ශාසනික සේවය මොන කරදර, මොන තර්ජන, මොන බලපෑම්, මොන තරම් අපිව විනාශ කරන්න හැදුවත් අපි බුදුහාමුදුරන්ගේ පැත්තේ, ධර්මයේ පැත්තේ අපි ඉන්නවා. ඒ අධිෂ්ඨානය අපි අතහරින්නේ නෑ කීයටවත්. එතකොට ඒ තමයි අධිෂ්ඨාන පාරමිතාව. ඊළඟට වීරිය. බොහෝ දෙනෙකුගේ වීරිය වැටෙනවා. දැන් ඔබ හිතන්න සමහර බොහෝ දෙනෙකුට ප්‍රශ්න එනකොට ඇයි අපිට මෙහෙම වෙන්නේ? අනේ ඇයි අපිට මෙහෙම කරන්නේ? ඔහොමනේ මිනිස්සුනේ. එතකොට තමන් ඒ නොවැටි තමන්ගේ අරමුණ කරා තමන් වීරියෙන් තමන්ගේ අරමුණේ තමන් රැඳිලා තමන්ගේ අරමුණට තමන් යනවා කියන්නේ ඒ තමයි වීරිය පාරමිතාව තමන් වඩන්නේ. ඊළඟට ප්‍රඥාව. අපි නුවණින් කටයුතු කරනවා. ඒ නුවණින් කටයුතු කරනවා කියන්නේ දැන් ඔබ හිතන්න මේ වගේ ප්‍රශ්නයක් ඇති වෙනකොට මේවා අවුලවන්න කී දෙනෙක් ඉන්නවද කියලා. අර නිකන් ඇවිලෙන ගින්නට පිදුරු දාන්න, දියේ යටින් ගින්දර ගෙනියන්න, අවුලෝලා පැත්තකට වෙලා බලාගෙන ඉන්න, අර සමහර ලාවට පරණ කෝන්තර මේ උඩින් තියලා පිරිමහ ගන්න උත්සාහ කරන බොහෝ එක එක කණ්ඩායම් පිරිස් ඉන්නවා. ඊළඟට එක එක යෝජනා අපිට කරනවා, මෙහෙම කරන්න, අපි මෙහෙම කරමු, මෙහෙම කරමු, මෙහෙම කරමු, ඔය වෙනුවෙන් මෙහෙම කරමු. හැබැයි ඒ සියල්ල ඉදිරියේ අපි ඉවසීමෙන් ධර්මයත් එක්ක ඒ සුදුසු විදිහට නීතියත් එක්ක සුදුසු විදිහට කටයුතු කරනවා. එතකොට ඒ හැම වෙලාවෙම නුවණ, වීරිය, අධිෂ්ඨානය, මෛත්‍රිය මේ සියලු දේවල් තමයි අපි තුල වැඩෙන්නේ. ඒ නිසා ඔබේ ජීවිතේ හරි ඔබට කවුරු හරි බොරු චෝදනාවක් කරා කියලා එකපාරට කලබල වෙන්න එපා. ඒවට කලබල වෙන්න එපා. ඉවසීම පුරුදු කරන්න, මෛත්‍රී වඩන්න. ඊළඟට ඒවා සමහර ලාවට කල් යනවා. බුදුහාමුදුරුවොත් පෙන්නුවේ දෙයක් කිරිමිදෙනවා වගේ කරපු කර්ම ඒ මොහොතේ විපාක දෙන්නේ නෑ. ඒ නිසා ඒවා කාලයක් යනවා. දැන් හිතන්න බුදුහාමුදුරුවන්ට හතුරුකම් කරපු දැන් දේවදත්ත හාමුදුරුවෝ ගැන හිතන්න. බලන්න දැන් එතනත් බුදුහාමුදුරන්ගේ මේ පවුලෙම වගේ එක පවුලෙමනේ නේ. ළඟින් ඉඳලා පුංචි කාලේ ඉඳන් දැන අඳුර එකට හැදී වැඩිලා යසෝදරාවගේ විවාහ වෙච්ච යසෝදරාවගේ සහෝදරයානේ නේ. ඒ සුප්‍රබුද්ධ රජුරුවන්ගේ පුතා. එතකොට මේ ඒත් එක්ක ඉඳලා කාලයක් දැන් දේවදත්ත පැවිදි වුණේ පළිගන්න නෙමෙයිනේ, නිවන් දකින්න. ඒ මුල් කාලේ හොඳට හිටියා දේවදත්ත. ඒකනේ දේවදත්ත හාමුදුරන්ට මුලදී භාවනා කරලා පුණ්‍ය ඉර්ධියක් ඉඳන් ලැබුණා කියන්නේ. හැබැයි කාලයක් යනකොට බුදුහාමුදුරන්ට ලැබෙන ලාභ සත්කාර නිසා තමයි තමන්ගේ අරමුණ වෙනස් වුණේ. කාලයක් හොඳට ඉන්නවා. අවංකව ඉන්නවා. ඒ අවංකකම නිසානේ කෙනෙක් විශ්වාස කරන්නේ. ඒ අය විශ්වාස කරලා සමිතියකට හරි ගන්නෙ, ළඟින් තියාගෙන ඉන්නේ, හිතවත්කමින් ඉන්නේ. පවුලේ අය වගේ ළඟට ගන්නෙ. එතකොට ඒ හොඳින් හිටපු නිසා. හැබැයි කාලයක් යනකොට අන්න ඒ අයට ඇති වෙනවා අර ඊර්ෂ්‍යාව, වෛරය, ක්‍රෝධය, මේ ලැබෙන ලාභ සත්කාර ලැබෙනකොට ඒවා හොරා කන්න වංචා කරගැනීමේ සිතුවිලි පහත් සිතුවිලි ගොඩ නැගෙනවා. අන්න ඒ තුල තමයි දේවදත්ත බුදුහාමුදුරන්ට ලැබෙන අර ලාභ සත්කාර තුල තමයි කල්පනා කරේ මේවා මටත් ලැබෙන්න ඕනේ. මේවා අපිටත් අයිති වෙන්න ඕනේ. අන්න ඒ වගේ හැඟීමකින් තමයි වෛර බඳින්න පටන් ගත්තේ. දැන් බලන්න මේ වෛරේ බුදුහාමුදුරන්ගේ ගුණ දැක්කා කියලා නැති වුණාද කියලා හිතන්න. ඒක තමයි වෛරක්කාරයාගේ ස්වභාවය. ඒ වෛර ගුණ දකින්න දකින්න පලි ගන්නවා. දැන් මම මෛත්‍රී වැඩුවා කියලා මගේ හතුරෝ අනේ මේ හාමුදුරුවෝ අපි මොනවා කීවත්, අපි කොච්චර නින්දා කරා, අපි කොච්චර මඩ ගැහුවත් හාමුදුරුවෝ ඉවසීමෙන් ඉන්නවනේ, අපි මේක නවත්තමු කියලා නවත්තනවද? නෑ. ඔවුන් තව උපක්‍රම යොදනවා, තව උපක්‍රම යොදනවා. එතකොට මොනවා හරි සැලසුම් කරනවා. ඒ වගේ දැන් අපි ඔබ දන්නවා සංඝ භේදේ කරා. බුද්ධ ශාසනය ඉදලා බුදුහාමුදුරන්ට. ඊළඟට බුදුහාමුදුරුවෝ මරන්න සැලසුම් කරා දුනු ශිල්පීන් යොදවලා. එතකොට පුංචි සැලැස්මක් නෙමෙයිනේ බුදුහාමුදුරුවෝ මරන්න රාජ්‍ය බලය අල්ලගෙන තමයි දේවදත්ත අජාසත්ත රජුරුවන්ගේ උදව් අරගෙන බුදුහාමුදුරුවෝ මරන්න සැලසුම් කරේ. හැබැයි ඒ ආපු දුනු ශිල්පීනුත් බුදුහාමුදුරන්ගෙන් බණ අහලා තෙරුවන් සරණ ගියා. සමහරු සෝවාන් වුණා. ධර්ම අවබෝධය ලැබුවා. එහෙම වුණා කියලා අර සැලසුම හදපු දේවදත්ත හැදුනද? ඒකට යොදවපු මිනිස්සු සෝවාන් වුණා. බුදුහාමුදුරන්ට විදින්න ආපු දුනු ශිල්පියත් දුන්න ඇදපු කෙනත් බුදුහාමුදුරන්ගෙන් බණ අහලා සෝවාන් මඟඵල ලැබුවා. හැබැයි ඒක සැලසුම් කරලා යොදවපු දේවදත්ත කල්පනා කරා මේක මනුස්සයෝ යොදවලා කරන්න බෑ. ඒ සැලසුම් හරියන්නේ නෑ. මේක සිත් පිත් නැති තිරිසනෙක් යොදවන්න ඕනේ. ඊට පස්සේ තමයි නාලාගිරි ඇතාව රජ්ජුරුවන්ට කියලා දැන් සතෙක්නේ ඌ සිහියෙන් කරන්නත් බෑ. රාකල පොවලා හෙණ්ඩුවෙන් ඇනලා කුලප්පු කරලා අර ඇතා ලව්ව බුදුහාමුදුරන්ට අනතුරක් කරන්න මේ ඇතාව අතහැරියා. දැන් හිතන්න මේ තිරිසන් ඇතත් බුදුහාමුදුරන් ළඟ දන ගැහුවනේ. අපි කවුරුත් දන්නවනේ. දැන් එහෙම අර තිරිසනා බුදුහාමුදුර ළඟ දමනය වුණත් දේවදත්ත හිතුවද අනේ මේ තිරිසන් සතත් බුදුහාමුදුර ළඟ දන ගැහුවා. උන්වහන්සේ මහා ගුණවන්ත කෙනෙක්. මං මේක නවත්තන්න ඕනේ. මං වැරදි කියලා හිතුවද? නෑ. ඒක තමයි ස්වභාවය. ඊට පස්සේ කල්පනා කරා මේ වෛර ඉරිසියාවෙන් එන වෛරේ හරිම භයානකයි. ඉරිසියාවෙන් එන වෛරේ ස්වභාවය තමයි ඊට පස්සේ හිතුවා මේක මිනිස්සුયો ලව්ව කරවන්නත් බෑ, තිරිසනෙක් යෙදෙව්වා ඒක කරන්නත් බැයි නම් මගේ අතින් මං වැඩේ දෙන්නම්. මම්ම වැඩේ දෙන්නම් කියලා තමයි බුදුහාමුදුරන්ට හිසට ඉලක්ක කරලා ගලක් පෙරළුවේ. තමන්ගේ අතින්ම වැඩේ කරන්නම් කියලා. එතකොට ඒ ගල පෙරලීගෙන ආවත් පොළොවෙන් ස්වභාව ධර්මයෙන් ගලක් මතුවෙලා ඒක නතර වුණා. හැබැයි ගල් පෙත්තක් ගැලවිලා ඇවිල්ලා උන්වහන්සේගේ සිරිපතුලේ වැදිලා ලේ කැටියක් පිරෙනවා. බුදු කෙනෙක්ගේ ලේ සෙලවීම තුළ ආනන්තරිය අකුසලයේ කරගත්තා. එතකොට ඔය තරම් පව්කම් කරලා දේවදත්ත ඊට පස්සේවත් ඇවිල්ලා සමාව ගත්තද? නිවැරදි වුණාද? නෑ. ඒක තේරුනේ තමන් මැරෙන්න වැටෙනකොට. සමහරුන් පණ ගහලා ඉන්නකන් ඒක තමන්ට තේරෙන්නේ නෑ තමන් කරන්නේ වැරැද්දක් කියන එක. තමන් කරන්නේ විනාශයක් කියන එක තමන්ට තේරෙන්නේ නෑ. අන්න තමන් ඇඳට වැටෙනකොට මරණාසන්න වෙනකොට තමයි තමන්ට මොලේ පෑදෙන්නේ. දේවදත්තටත් උනේ දේවදත්ත ඇඳට වැටුණට පස්සේ තමයි මේවා චිත්‍රපටි වගේ පේන්න පටන් ගත්තේ. ඊට පස්සේ තමයි කිව්වේ අනේ මාව මට දැන් ඇවිද ගන්න බෑ දැන්. මාව උස්සගෙන පලයල්ලා. බුදුහාමුදුරු ළඟට මාව ගෙනියන්න. උන්වහන්සේ මට සමාව දෙනවා. මගෙන් වැරදි වුණා. මං ගොඩාක් උන්වහන්සේට හතුරුකම් කරා. අනේ මාව උස්සගෙන පලයල්ලා. අර මිනිස්සු ඇඳ පිටින් උස්සගෙන ආවේ. එතකොට මේ මැරෙන්න වැටෙනකන් මොලේ පාද ගන්න බැරි වුණා. අච්චර ගුණ දැක්කා. දැන් බලන්න බුදු කෙනෙක් යමා මහ පෙළහර පානවා. ඒත් පහදින්නේ නෑ. බුදුහාමුදුරන්ගේ ගුණ මොන තරම්නම් ඒ කාලේ මේ එක විහාරේ ඉඳලානේ. ඉතින් ඒ නිසා එකට හිටියත් එකට පින්කම් කරත් එක ළඟ හිටියත් ඒක තමයි බුද්ධ ශාසනය. එදා ඉඳන් මේ ශාසනය බුදුහාමුදුරන්ටත් ශාසනෙත් වැඩිපුරම මේ ශාසනය පරිගන්න බුදුහාමුදුරන්ගෙන් උත්සාහ කරේ ළඟින්ම හිටපු උන් තමයි. ළඟින්ම කාලයක් ඒ එක විහාරවල හිටපු අය, ඇසුරු කරපු අය, ඒ අයම තමයි වැඩිම හානියක් කරන්න පලි ගන්න උත්සාහ කරන්නේ. ඒ නිසා මේක තමයි ලෝකේ ස්වභාවය. ඒ නිසා ඔබ බලන්න ඔබේ ජීවිතය තුළ වේවා සමහර වෙලාවට ඔබේ ළඟින්ම ඉන්න කෙනෙක්, ඔබේ හතුරෙක් හැටියට ඔබට පලි ගන්න උත්සාහ කරන, ඔබ රස්සාව කරන තැන ළඟින්ම ඉන්න යාළුවෙක්, කාලයක් යාළුකමෙන් හිටපු කෙනා, සමහර වෙලාවට අසල්වැසියා, ඥාතියා, හිතවත්කමෙන් හිටපු කෙනා ඔබ විනාශ කරන්න සැලසුම් කරන්න. මේක තමයි ලෝකේ ස්වභාවය. ඒ නිසා එහෙම ප්‍රශ්නයක් ගැටලුවක් එනකොට කලබල වෙන්න එපා. ඒ නිසා කලබලේ නෙමෙයි, ඉවසීම, මෛත්‍රිය, සංසිඳීම. මොකද මේ අපි පුරුදු කරන්නේ බුදු කෙනෙකුගේ ධර්මයක්. ඒ නිසා මෙන්න මෙහෙම දෙයක් මේ ශාසනය තුළ අපිට පේනවා. එකක් තමයි කොහේ හරි හාමුදුරුවෝ කෙනෙක් වැරැද්දක් කරොත් අපි දකිනවා මේ හාමුදුරුවෝ අතර ලංකාවේ 30 40 දාහක් ඉන්නකොට එක එක විදිහේ චරිත ඉන්නවා. යම් යම් වැරදි අඩුපාඩු තියෙනවා. අද මේවා සමාජ මාධ්‍ය මුල් කරගෙන මේවා එළියට දාලා භික්ෂුන් වහන්සේලා ගැන සමාජයේ අර තියෙන ගෞරවයේ ප්‍රතිරූපේ නැති කිරීම පිණිස සංවිධානාත්මකව කටයුතු කරන පිරිසක් ඉන්නවා. එතකොට මේවා උලුප්පලා එළියට දාපු ගමන් අර ඒ එක්ක ප්‍රතිරූපයක් ගොඩනගනවා. මේ අනිත් බණ කියන ශාසනයට වැඩ කරන මහා සමාජ සේවයක් කරන ස්වාමින් වහන්සේලා එක්ක මේ අයත් මේ වගේ තමයි. මෙන්න මුනුත් මෙහෙමයි, මේ කට්ටියත් මෙහෙමයි. එතකොට ඒ වගේ නොයෙක් විදිහට චෝදනා කරන්න ඒව යොදා ගන්න. ඉතින් ඒ නිසා මේ කාරණා ගැන මම හිතන්නේ ඔබ දැනුවත් වෙන එක. ඉතින් අද මේ ධර්ම දේශනාව, ධර්ම සාකච්ඡාව තුළ අපි මේ කාරණා කතා නොකර හිටියට මං හිතන්නේ ඔබ දැනුවත් වීම ඉතාම වැදගත්. ඒ නිසා පැහැදිලිව ඔබට අතුරුගිරිය ශ්‍රී සදහම් පදනම බක්කුල මහා සෑය මුල් කරගෙන මේ ඇතිවෙච්ච අර්බුදේ කොහොමද ඇති වුණේ, ඇයි මේ පුද්ගලයන් මේ වගේ පහත් තිරිසන් මට්ටමට වැටුනේ කියන කාරණේ පිළිබඳ මං හිතන්නේ ඔබට හොඳ වැටහීමක් ඇති වෙන්න ඇති. අපට නංගන් කියලා කියන්න බැරි කමක් නෙමෙයි, අපේ තියෙන මනුස්සකම. ඒ නිසා අපි අර කියනවා වගේ බල්ලෝ අපේ හැපුවට අපි පන්න පන්න බල්ලන්ගේ හපන්නේ නෑ. අපි ධර්මයක් පුරුදු කරන අය. අපි මිනිස්සුන්ට ඉවසීම, මෛත්‍රිය, කරුණාව ගැන කියලා දෙන අය. ඒ නිසා ඒ සංසිඳීම පුරුදු කරන අය. ඒ නිසා සතුරා ඉදිරියේ පවා මොන තරම් මිනිස්සු හතුරුකම් කරත්, පහත් වැඩ කරත්, ඒ වපුරන අය, ඒ අය නෙලාගෙන ඒවා ඒ අය අරගෙන යනවා. ඔබ වපුරන දේ ඔබ ගෙනියනවා, මම වපුරන දේ මම ගෙනියනවා. ඉතින් ඒ නිසා ඒ සියල්ල ඉදිරියේ ධර්මයේ තුල රැඳී ඉන්න ඔබත් මේ කාරණා ජීවිතේ එකතු කරගන්න, ආදර්ශයක් කරගන්න. ඔබට ප්‍රශ්න එනකොට ඔබ මේ අනුව කටයුතු කරන්න. ඒ වගේම ඉල්ලීමක් කරනවා ඔබට ලබා ගන්න පුළුවන්. මම මීට මාස 3කට පමණ පෙර ඉපදීමේ දුක, අපි අවුරුදු 45ක් පුරා මේ සම්බුද්ධ ශාසනය තුළ මේ ජීවිතේ විඳපු මහා දුක් ගැහැට ශාසනය බබලවන්න කරපු කැපකිරීම්, ගොඩනගපු දේවල් මේ සියල්ල ගැන බොහොම ලස්සනට සියලු සාධක තොරතුරු විස්තර ඇතුව මේ දක්වා මුළු කතාවම අපි ග්‍රන්ථයක් හැටියට ඉපදීමේ දුක කියලා ධර්ම පොතක් ලියලා එළි දක්වලා තිනවා. ඔය පොතේ සියලු තොරතුරු තියෙනවා. ආයි එකින් එකට කාටවත් වෙන වෙනම උත්තර දීදී යන්න අවශ්‍ය නෑ. ඒ පොත කියවන්න අවශ්‍ය අය. ඒ පොත කියවනකොට තේරෙයි සමාජයේ, ලෝකයේ සහ මේ මොන වගේ භයානක ගමනක් තුළද අපි මේ ධර්ම ප්‍රචාරය කරන්න කියන කාරණාව. එහෙමනම් අද දවසේදී අපි සමග සම්බන්ධතාවය ලබාගත් ඕස්ට්‍රේලියාවේ මෙල්බන් නුවර සිට අපේ ගෞරවනීය පරම පූජනීය මේ කිසි දෙයකින්වත් සැලෙන්නේ නැති ඍජු ඊටාම ගැඹුරු අදහස් තියෙන ස්ව ශක්තියෙන් අභිමානයෙන් නැගී සිටින සංඝ පීතෘවරයාණන් වහන්සේ නමක් විදිහට හැමදාම එක විදිහටම ගෞරව ආදරයට පාත්‍ර වූ අපේ පරම පූජනීය ගලිගමුවේ ඥානදීප නායක සාමීන් වහන්සේට අපේ ගෞරවයේ ස්තුතිය අපි හදවතින් තිළිණ කරනු ලබනවා. පින්වත් සාමීන් වහන්සේට. අපේ හාමුදුරුවනේ ඔහොම තමයි ලෝකේ ස්වභාවය. මිනිස්සු විවිධාකාරයි. ඒ නිසා ඔබ වහන්සේට පොඩි කවුරු හරි කීප දෙනෙක් චුට්ටක් කෙනෙත්තුවා කියලා දැනෙන්නේ නෑ. මහ විශාල පෞරුෂයක් තියෙන, දැවැන්ත අභිමානයක් තියෙන, මහා අනර්ඝ ශාසනික මෙහෙවරක් කරන මුළු මහත් විශ්වයේම ආශිර්වාදය තියෙන ස්වාමින් වහන්සේ නමක් විදිහට. ඒ නිසා අපි මෙතෙන්දි අවසානයේදී මතක් කරන්නට ඕනි හෙළදරව්වේ විමසුම නම් විශේෂ වැඩසටහන අපි නිර්මාණය කළේ අපේ ස්වාමින් වහන්සේ ඉවසීමෙන් බලා සිටිය කාලයක් අපිට දැනුවත් කළා. අපේ මාධ්‍ය නාලිකා කිසිම අවස්ථාවක මේ සඳහා ප්‍රතිඋත්තර ලබා දෙන්නට, මඩ ගහන්නට, කාටවත් චෝදනා කරන්නට පාවිච්චි කරන්න එපා කියලා. ඒ නිසා නමුත් මේ දිගින් දිගටම මේ ඔවුන් දක්වන ප්‍රතිචාර අභිමුව. කට වහගෙන නිකන් ඉන්නවට වැඩිය හොඳයි අපි යෝජනාවක් කළා හාමුදුරුවනේ මේ ප්‍රශ්න වලට පිළිතුරු දෙමු. මොකද සමාජයේ බොහෝ පිරිසක් යථාර්ථය නොදැන අකුසල් කරගන්න නිසා, පව් පුරව ගන්න නිසා, ඒ නිසා තමයි අපි මේ නවතම විශේෂ වැඩසටහන ඔබට සමීප කළේ. ස්වාමින් වහන්සේ කැමති වුණා අපගේ ඉල්ලීම පරිදි නාලිකාව වෙනුවෙන් මේ අදහස් ඔබට ඉදිරිපත් කරන්න. මං හිතනවා සියලු සමාජගත ප්‍රශ්නවලට අද දවසේදී උත්තර ලැබුණා. ඒවායේ ධර්මානුකූල ප්‍රවේශයකින් වැඩසටහන නිමා කරන්නට ලැබුණා. ඒ නිසා මෙය කාලීන අවශ්‍යතාවයක් සඳහා යොමු වුණ අමුතු ධර්ම දේශනාවක් කියලත් අපිට කියන්නට පුළුවන්. ඔබට කාලෙකින් ශ්‍රවණය කරන්නට ලැබිච්ච ප්‍රශ්න සහ උත්තර සංසන්දනාත්මක ධර්ම දේශනාවක්. හොඳයි. දැන් විශේෂයෙන්ම අපි කියන්නට ඕනි සාමාන්‍යයෙන් මේ සමහර අයගේ යම් යම් හැසිරීම් පිළිබඳව කතා කරද්දී මේ බොහෝ පිරිසක් දන්නවා මේ වෙනකොට මේ ප්‍රශ්නේ සම්බන්ධව මූලිකවම අපි කවුරුත් ගරු කරපු මේ මෑණියන් ඉතාම විශ්ව ශක්තියක් තියෙන චිත්ත බලයක් තියෙන මට තේරෙන්නේ නෑ අමුතු බලයක් තියෙනවා කිය කියා මේ සමාජයේ පතුරවන මේ යම් අසත්‍ය කාරණා ඔස්සේ බලාගෙන යද්දී විශේෂයෙන්ම මේ දේව ශක්තියක් බලයක් තිබෙන කිව්වාට මං හිතන්නේ මේ අවස්ථාවේදී අපිට මේ ක්‍රියාකලාපයන් ඔස්සේ දැනෙන්නේ මල පෙරේත ආත්මයක මොකක් හෝ බලපෑමක් දෝ කියලා අපිට හිතෙනවා. හේතුව තමයි සදහම් පදනමේ බුදු පිළිම වලට කරපු විනාශය, Taman හම්බ කරගෙන බොහෝ පිරිසක් එතෙන්ට පැමිණි දේවාලයට කරලා තියෙන විනාශය, එතෙන්දි ස්වාමින් වහන්සේට ලියුමක් තියලා තියෙනවා පළිගන්නට මේ දේවල් සමග ගත කරලා බලද්දී, ඒ වගේම මේ හැසිරෙන ආකාරය පිළිබඳව ඉතාමත්ම විස්මිතයි අපිටත්. මං හිතන්නේ හිතා ගන්න බෑ මොකද්ද කියලා. ඒ වගේම අපි දන්නවා අපේ ස්වාමින් වහන්සේත් මතක් කළා පුතේ එන්න කියලා දේවාලයට ඇවිල්ලා කකුල් දෙක මුල පොල් ගෙඩි 20ක් ගහලා තිබුණා. ඒ වගේම පුහුල් කපලා තිබුණා. මේ වගේ දේවල් කරන්නේ යම් මනෝ විකෘතියක් තියෙන්නට ඕනේ. අර සාමාන්‍යයෙන් ට්‍රැක පැනපු චරිත තමයි මේ වගේ අමුතු දේවල් කරන්නේ. ඒ නිසා මේ සංවාදය තුළ අපි ගොඩනගන්නට උත්සාහ කළා. නමුත් බොහෝ දේවල් සාක්ෂි සටහන් සහිතව අපිට තියෙනවා. ඒ වගේම මේ පාරක් පාරක් ගානේ පොල් ගහපු ඈ සවිස්තර වීඩියෝ තියෙනවා, CCTV දර්ශන තියෙනවා. ඒවා පිළිබඳ විශේෂ විමර්ශන පැවැත්වෙනවා. ඒ නිසා දිගින් දිගටම අපි කතා කරන්නට ගියේ නෑ. ඒ නිසා මේ අවස්ථාවේදී මතක් කරන්න ඕනි කාට හරි පුළුවන් නම් මේ විකෘතිතාවලට බෙහෙත් ටිකක් අරන් දීලා ප්‍රතිකාර කරන්නට මං හිතනවා ඒකත් පිනක් කියලා මතක් කරනවා. ඒ නිසා මේ දේවල් පිළිබඳව සැලෙන්නට එපා. විශේෂයෙන්ම ප්‍රේක්ෂක හිතවතුන්ගෙන් මේ සදහම් විකාශය ඔස්සේ ඉන්න ප්‍රේක්ෂක හිතවතුන්ගෙන් අපි ඉල්ලීමක් කරනවා මේ වෙලාවේ අපි ස්වාමින් වහන්සේ සමග ඉඳිමු. උන්වහන්සේට සවියක් වෙමු, ශක්තියක් වෙමු. ඔබට හැකියාව තියෙනවා නම් හැම වෙලාවෙම මේ අවස්ථාවේදී ස්වාමින් වහන්සේගේ මේ සිදු කරන ශාසනික මෙහෙවර බලගන්වන්නට, උන්වහන්සේගේ පරමාර්ථයන් අභිප්‍රායන් ඉෂ්ට සිද්ධ කරගන්න ඔබටත් පුළුවන් යාවජීව සම්බන්ධතාවයක් තියාගෙන. හොරණ ගත්තොත් දික්කේනපුර ශීල සුවරණ ගිලන් භික්ෂු මධ්‍යස්ථානට එන්න. ඇවිල්ලා බලන්න මේ කියන චෝදනා හරිද? ස්වාමින් වහන්සේලාගෙන් මිල මුදල් ගන්නවද? ප්‍රතිකාර වලට සල්ලි ගන්නවද? කොහොමද මේ වැඩ කටයුතු සිද්ධ කරන්නේ? දානමානෙ කොහොමද හම්බෙන්නේ කියලා ඔබ ඇවිල්ලා බලන්න. බලලා පටිගත කරලා පුළුවන් නම් වොයිස් කට් එකක් හදලා සමාජගත කරන්න. එතකොට මේ පැහැදිලි යථාර්ථ තේරෙනවා. ඒ නිසා අපි ඉල්ලා සිටිනවා සියලු ප්‍රේක්ෂක හිතවතුන්ගෙන් හෙට ඉඳන් ඔබ එන්න, හොරණට යන්න, කොට්ටාව සුවමව් අරණට එන්න, බක්කුල මහසෑයට යන්න. එතකොට අතුරුගිරිය සදහම් පදනම යලි පිපිදෙනවා. දැන් ලස්සනට වැඩසටහන් ටික සිද්ධ වෙනවා. දෙබැඩ්ඩපිටියේ හාමුදුරුවෝ තමයි වැඩ ඉන්නේ. උන්වහන්සේ ඉතාම ඕනෑකමින් අපේ නායක ස්වාමින් වහන්සේගේ අවවාද අනුශාසනා ඇතුව මේ ශාසනික කටයුතු කරනවා. ඒ නිසා මේ පින්වත් පිරිස සියල්ලම මේ කොළඹ අවට ඉන්න සියලු දෙනාම අතුරුගිරිය සදහම් පදනමට ඇවිල්ලා මේ යලි පිපිදෙන සදහම් පදනම දියුණු කරගන්න, සංවර්ධනය කරගන්න, පුද පූජා පින්කම් කරන්න, ආශිර්වාද ලබා ගන්න අවශ්‍ය පුණ්‍ය මධ්‍යස්ථානයක් බවට පත් කරගත්තොත් අපිට පුළුවන් මේ සියලු ප්‍රශ්න වලට මූණ දෙන්නට. ඒ නිසා ස්වාමින් වහන්සේගේ මේ ඍජු නොසැලෙන අභිමානනීය ඒ ගරු සංඝ පරපුරේ තියෙන උරුමය, සන්තක පෞරුෂය පරිස්සම් කරගෙන යන ගමනට අපිටත් පුළුවන් ශක්තියක් දායකත්වයක් ලබා දෙන්න. ඒක තමයි විශේෂයෙන් ඉල්ලන්න තිබෙන්නේ. ඒ නිසා මේ පොල් ගහන ප්‍රේතයෝ ආවේශ වෙලා ඉන්න මාර සේනාවක් වගේ. පස්සෙන් එන වියරු වැටිච්ච මේ කට්ටඩිකම් වලට මේ ශාසනය යට කරන්න බැරි වගත්, ඒ වගේම සම්බුද්ධ ධර්මයේ ආශිර්වාදය හැමදාම තියෙන බවත් මතක් කරනවා. ඒ නිසා කාට හරි පුළුවන් නම් මේ නොදැන කතා කරන මන්ද බුද්ධික මනෝ විකෘතිතා තියෙන පිරිසට ප්‍රතිකාරයක් කරලා දෙන්න. ඒකත් ලොකු පිනක්. මොකද මේ වගේ අය මොන ජාතියෙන්වත් යථාර්ථය තේරුම් ගන්න නැති පිරිසක් නිසා. ඒ නිසා අපි මේ අවස්ථාවේදී පරම පූජනීය ශාසන සෝභන, ඒ වගේම ශාසන ස්ථිතිකාමී ගෞරවනීය පරම පූජනීය ගලිගමුවේ ඥානදීප නායක සාමින් වහන්සේගේ මේ අති උග්‍ර ශාසනික මෙහෙවර, බුද්ධ ශාසනය වෙනුවෙන් කරන ජාතික මෙහෙවර සාර්ථක කරගන්නට මුළු මහත් විශ්වයේම ආශිර්වාදය ලැබේවා කියලා අපි විශේෂයෙන්ම මේ හෙළිදරව්වේ විමසුමේ සරණ සටහන් තබන්නේ අවසානයේම සතුටින්.